ഓർഡർ പ്ലീസ്. കഥാനായകവരെയാകെ നിവേദന പാർലമെൻറ്റ് ഗരുത്വ ആരക്ഷാ കിരീമ സദാ പാസാദാൻ കരു ഒബുമല്ലാകെ കാരുണിക അവധാനത്തെ ഇമകരുവെമി കരു മന്ത്രിയോർണി സേമ മന്ത്രിയേക്കും സ്വകീയ കഥാവ സാക്ഷാവട ബാജുരയും പവച്ചിന വിഷയത്തിൽ പമന സീമാ കലയുത്തു ബവട്ടാത് കൗര മന്ത്രിയേക്കു വിസിംഹോ വിന മന്ത്രിയേക്കു നമിൻ സദാൻ നൊക്കലയുത്തു ബവട്ടാത് കൗര മന്ത്രിയേക്കു വിസിംഹോ അന്യ മന്ത്രിയേക്കു അയുത്തു ചേതന ആരോപണേ കരമിൻ കഥാ നൊക്കലയുത്തു ബവട്ടാത് ജനാധി വസിംഗ് പാർലമെൻറ്റ് സഭാഗാർഭ്യ തുല കഥാ കിരീമേതി ഗരു മന്ത്രി വസിം പിലിപ്പേറ്റു രീതിമാലാവേ സ്ഥാവര നിയോഗല ഇതാമത്മ പെഹജുല സദാകരത്തിബിന ബവത് മേ അവസ്ഥാവേദി മെം ഗരു സഭാവേ സിയലുമ ഗരു മന്ത്രിവരുങ്കി അവധാനത്തെ യമകൊണ്ട് കെമത്തെമി എഹേ ദിദാ ദാഹത്ത് മാർത്ത് വിസിദേവനി ദിന സഭാഗാർഭ്യ തുല ഗരു മന്ത്രിവരുന്ന കീപ് ജനക്കു വിസിൻ മെമ ഉത്തരീതിര സഭാവേ ഗൗരവേട്ട ഹാ കീർത്തിയട്ട് ഇതാമത് ഹാനികരാവരിങ് ഗരു അഗ്രാമാത്യമാട്ട ഹാ വിനത് മന്ത്രിവരുണ്ട് അസാധാരണ അസത്യ സഹ പദന വിരഹ ചോദന എല്ല കരിമിൻ ഇതാമത്മ അശോഭന അവരിൻ അപാസന ആകാരെ ദിഗിൻ ദീമ്ര കഥാൽ ഭാവ എം അവസ്ഥാവട്ട് അദാൽ ഹെൻസാഡ് വാർത്താവ് ഉദ്ധൃത്ത അധ്യയനെ കിരിമിൻ അനുതുരുവ മാ വിസിൻ നിരീക്ഷണേക്കനുള്ളത് അത്ര പാർലമെൻറ്റ് സ്ഥാവര നിയോഗി ഹിതാമാതാത്മ ഉള്ളാംഗന കരി ഭാവ ഇതാമത് കനകാവട്ടെ പ്രകാശ കരിമി എവനി ക്രിയാനുള്ള തീമിന ബർബത്തൽ ഭാവം എന്ന് മന്ത്രിയുടെ ഗൗരവത്തെ ഹാനുവിമിന് സിധുവന് അഹിതകര ബലപ്പയം പിന്മാത് ദന്തമത് എം മന്ത്രിയുടെ ധനവത്കൽ ഭാവ ധന്മന് കെമത്തിമി പ്രജാതന്ത്രവാദി ഉത്തരീത തോത്തന്മാന വ്യവസ്ഥദായക തുളുദീമ മന്ത്രിവരുങ്ങിയ ഗൗരവണീഭാവി കെലിസനാന്ദ്യമിങ് കിരാക്രിയും പാർലമെൻറ്റുവെ ചിരാത് കാലയക്ഷത്തെ പ്രവർത്തിന് സമ്പ്രദായൻ പരിചയാൻ സ്ഥാവർ നിയോഗങ്ങളെ വിജയാൻ്റെ അനുകൂല നോണ് ഭാവ സിയുൽമ ഗർവ് മന്ത്രിയുങ്ങിയ വിശേഷ അവധാനം എമുക്കൊരുങ്ങിട്ട് കെമത്തേമി കിസിയാം മന്ത്രികൾക്ക് സംബന്ധി വിരോധത്താവ്യക്തിബേനം പാർലമെൻറ്റ് സമ്പ്രദായ സഹ പാർലമെൻറ്റുവെ സ്ഥാവര നിയോഗങ്ങളുടെ അനുകൂല കിരാക്രിയുടെ ഹരിഭാവത്തെ സദാൻ കണ്ട് കെമത്തി ആണ്ടുപാക്ഷി സഹ വിരുദ്ധപാക്ഷി സീൽമ ഗാന്ധിവരും മീ ഉത്തരീത്തി സഭാഗർഭേജി സേമ മന്ത്രിയുകയും ഗൗരവ ആരക്ഷകന്മാരെയും എക്കിനെക്കാട്ട് ഔതുലിസ ചോദനാക്കിരിമേൻ അപാസക്കിരിയും വലിക്കമീൻ വാദിവിവാദത്തെ മനാ സംയമീത്വ സഹഭാഗ്യമിട്ട് വക ബലായുത്തു ബാഡാത് പാർലമെൻറ്റ് സ്ഥാവ നിയോഗങ്ങളുടെ സന്ധാന വിധി വിജ്ഞാനേൻ്റെ സഹ സമ്പ്രദായൻ്റെ അനുകൂലവ് മെമ ഉത്തരീത്തി സഭാപതി കട്ടുകൂട്ടി ബാഡാത് മമ അവധാനേ കരമി സ്തുതി ഇലങ്കട്ട് ലിപിലേഖാനാന്തി പെരികാരനീമ ഗൗരവ മുതൽ അമാത്യത്തുമാ ගරු කථානායකතුමනි 2006 අංක 24 දරණ විසර්ජන පනතේ 6-1 වගන්ති යටතේ 2017 පෙබරවාරි පළවෙනිදා සිට 2017 පෙබරවාරි 28 දක්වා ජාතික අයවැය දෙපාර්තමේන්තුවේ වැය ශීර්ෂ අංක 204 යටතේ පරිපූර්ණක සහාය සේවා සහ හදිසි අවශ්‍යතා වගකීම් ව්‍යාපෘතිය මගින් සිදු කරන ලද පරිපූර්ණක වෙන්කිරීම මම ඉදිරිපත් කරමි එම පරිපූර්ණක වෙන්කිරීම රාජ්‍ය මුදල් පිළිබඳ කාර්ක සභාව වෙත යොමු කළ යුතුයයි මම යෝජනා කරමි ගරු කර්මාන්ත වාණිජ කටයුතු අමාත්‍යතුමා ගරු කථානායකතුමනි 1987 සැප්තැම්බර් 14 දින ඇති අංක 471කින් 6 දරණ අති විශේෂ ගැසට් පත්‍රය පළ කරනු ලැබූ සමාගම් ලේකාවර ලේකම්වරයන් පිළිබඳ නියෝගවල 21A වගන්තිය 2007 අංක 7 දරණ සමාගම් පනතේ 527 වගන්තිය යටතේ සංශෝධනය කරමින් 6 යනුවෙන් නව ഉപവകാന്തി അതുലത് കര കർമാന്ത വാണിജ്യ കട്ടയുത്തു അമാത്യവരയാ വിസിൻ സാധന ലതുവ 2016 ഡിസംബർ 20 ദിനത്തി അങ്ക 1998 11 ദരണ അതിവിശേഷ ഗസറ്റ് പത്രേ പലകരണലത് നിയോഗ മമ ഇതിരിപത് കരമി എമ നിയോഗ വ്യാപാരഹ വാണിജ്യ പിരിവന്ത ആംശിക അധീക്ഷണ കാരക സ്വഭാവത യമുകലയുത്തയായി മമ യോജന കരമി ഗരു കൃഷികർമ്മ അമാത്യതുമാ ගරු කථානායකතුමනි 2015 වර්ෂයේ සඳහා සීමා සහිත ලංකා පොහොර සමාගමේ වාර්ෂික වාර්තා මම ඉදිරිපත් කරමි එම වාර්තාව කෘෂිකර්මය හා ඉඩම් පිළිබඳ ආංශික අධීක්ෂණ කාරක සභාවේ තේමු කළ යුතුයි මම යෝජනා කරමි ගරු ගාමීයේ ආර්ථික කටයුතු පිළිබඳ අමාත්‍යතුමා ගරු කථානායකතුමනි 2012 වර්ෂයේ සඳහා වියළුවේ මණ්ඩලයේ වාර්ෂික වාර්තාව මම ඉදිරිපත් කරමි එම වාර්තාව තිරසර සංවර්ධන හා පරිසර සහ ස්වභාවික සම්පත් පිළිබඳ ආංශික අධීක්ෂණ කාරක සභාව වෙත යොමු කළ යුතුයයි මම යෝජනා කරමි. කාරක සභාව වාර්තා පිළිගැන්වීම ප්‍රවාහනය හා සංනිවේදයේ පිළිබඳ ආංශික අධීක්ෂණ කාරක සභාවේ වාර්තාව එම සභාවේ ගරු සභාපති චමල් රාජපක්ෂ මහත්මයා විසින් පිළිගැන්වීම. ගරු කථානායකතුමනි ප්‍රවාහනය සහ සංනිවේදනය පිළිබඳ ආංශික අධීක්ෂණ කාරක සභාව වෙත යොමු කරන ලද ජාතික ගමනාගමන කමිෂන් සභා සංශෝධන පනත් කෙටුම්පත 1971 අංක 52 දරන වෙළඳ නැව් පනත යටතේ නියෝග සහ 2012 වර්ෂය සඳහා ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ වාර්ෂික වාර්තාව
සම්බන්ධයෙන් එම කාර්ක සභාවේ වාර්තාව මම ඉදිරිපත් කරමි. පෙස්සම් පිළිගැනීම ගරු විජිත් විජයමණි සොයිසම ඇතුමා. ගරු කතානායකතුමනි, බුත්තල පෙරහැර මාවත 11:90 යන ලිපිනේ පදිංචි සජීවනී ගෝමස් මහත්මියගෙන් ලැබුණු පෙස්සමක්ද මහරගම ඇල්ලෙහෙන පාර අංක 108 යදරණ ස්ථානයේ පදිංචි TH අශෝකද මෙල් මහතාගෙන් ලැබුණු පෙස්සමක්ද පිළිගන්නුමි. ගරු වාසුදේව නානාකාර මහත්මයා. ගරු කතානායකතුමනි, ඇහැලියගොඩ මෝරගල අංක 584 ස්ථානයේ පදිංචි AMI කුමාරසිංහ මහතාගෙන් ලැබුණු පෙස්සමක්ද වත්තල ඇඳල පල්දියවත්ත තුන්වෙනි පැටුමක අංක 26 11 ස්ථානයේ පදිංචි KGR දාස් මහතාගෙන් ලැබුණු පෙස්සමක්ද දේවහුව බුරුණව පේෂකම් මධ්‍යස්ථානයේ සේවක කරන RM නිමල් චන්සිල් මහතාගෙන් ලැබුණු පෙස්සමක්ද පුවක්පිටිය හිඟුරුල මහවැලිදෙණිය අංක 54 අතරේ ස්ථානයේ පදිංචි W ආරියවති මහත්මියගෙන් ලැබුණු පෙස්සමක්ද පිළිගන්වමි. ගරු නිහල් ගලප්පති මැතිතුමා. ගරු කතානායකතුමනි, අතුරුගිරියේ මිලේනියම් සිටි කලාපංක 4 අංක 134 ස්ථානයේ පදිංචි ඒ ප්‍රියකාන්ති මහත්මියගෙන් ලැබුණු පෙස්සමක්ද කැලණිය දළුගම ලුම්බිනි මාවත අංක 4:15 දරන ස්ථානයේ පදිංචි DM ඉසානායක මහතාගෙන් ලැබුණු පෙස්සමක්ද පිළිගන්නුමි. මෙම පෙස්සම් මහජන පෙස්සම් පිළිබඳ කාරක සභාවට යොමු කරනු ඇත. වාචික පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න. පළවෙනි ප්‍රශ්නයේ ගරු බුද්ධික පතිරණ මැතිතුමා, ගරු ආරක්ෂක අමාත්‍යතුමාගේ ඇසීමට. ගරු අජිත් මානපේරු මැතිතුමා, ගරු ඉදිරිබල පුනර්ජනනීය බලශක්ති අමාත්‍යතුමාගේ ඇසීමට. ගරු කතානායකතුමනි, මම සූතුවන්ත වෙනවා ගරු මන්ත්‍රීතුමාට මේ ප්‍රශ්නය යොමු කිරීම ගැන. මොකද අපේ විදුලි බලත් ක්ෂේත්‍රය පිළිබඳ විස්තරාත්මක පිළිතුරක් දීමට අපිට හැකියාව ලැබෙනවා මේ ප්‍රශ්න නිසා. පළවෙනි ප්‍රශ්නය තමයි එතුමා අහන්නේ විදුලි පාරිභෝගිකයන් කොපමණ සිටිනවද කියන කාරණය ශ්‍රී ලංකාව. මේ වන විට විදුලි පාරිභෝගිකයන් 65,14,601ක් සිටිනවා. සමහරවිට එක් පාරිභෝගිකයෙක් සම්බන්ධතා කීපයක් තියෙනත් පුළුවන්. නමුත් අපි මීට සවි කළ තියෙනවා 65,14,601 දෙනෙක් සඳහා. මේ වන විට 100%ක් අපි විදුලිය සපයලා තියෙනවා සෑම ගම්මානයකටම සෑම දූපතකටම. ඉතාම කලාතුරකින් යම් සුවිශේෂ ප්‍රශ්න නිසා ගෙවල් කීපයක් ඉතුරුලා තියෙන පුළුවන්. ඒ පිළිබඳව අපිට දැනුම් දෙනව නම් අපි ඒවත් කෙසේ හෝ විසඳන්න බලාපොරොත්තු වෙයි. හැබැයි තියෙන හැම ප්‍රශ්නයක්ම තියෙන්නේ අපි මුදල් වෙන්නේ කිරීම නිසා නෙමෙයි, යම් ප්‍රායෝගික කඳු හෙල් වැනි මේ ජය ගැනීමට අපහසු භෞතික කාරණා නිසා පමණයි. සමස්තයක් විදිහට ගත්තොත් එහෙම 100%ක්ම අපි විදුලිය සපයලා තියෙනවා. මුළු රටටම 65,14,601ක් ලබා දීලා තියෙනවා. ඒ වගේම අපි පහුගිය 2015 මේ රජයේ පිහිටවීමෙන් පස්සේ ක්‍රියාත්මක කරපු සැමට විදුලිය ව්‍යාපෘති යටතේ 255,000කට මූලික ගාස්තුවක් පවා නොමැතිව විදුලිය ලබලා දුන්නා. තමන්ගේ ගේ වයරින් කරගන්න බැරි පවුල්වලට ගෙවල් වයරින් කරලා දුන්නා. ඒ වගේම තනි පාරිභෝගිකයෙකුට පවා අපි රුපියල් 103,000ක් දක්වා විදුලි කණු සවි කිරීමට වේදම් කරා. මේ ක්‍රමය හරහා අපිට පුළුවන් වුණා මේ ඉතාම දුෂ්කර උතුරු නැගෙනහිර පළාත් ඇතුළුව ඉතාම දුෂ්කර ප්‍රදේශවල විදුලි ප්‍රශ්නේ විසඳන්න. ගරු මන්ත්‍රීතුමනි, අපෙන් අහලා තියෙනවා ලංකා විදුලි පෞද්ගලික සමාගමේ විදුලි පාරිභෝගිකයන් සංඛ්‍යාව 550,407ක්. එතකොට සම්පූර්ණ ඒ වගේම ලංකා විදුලි බල මණ්ඩලයේ පාරිභෝගිකයන් සංඛ්‍යාව 59,64,194ක්. විශේෂයෙන්ම පහුගිය දවස්වල සාකච්ඡා කළ ස්මාර්ට් මීටර් පිළිබඳව ලොකු උනන්දුවක් ඇති වුණා. මේ ස්මාර්ට් මීටර් නිෂ්පාදනය කිරීමේ කර්මාන්ත ශාලාවක් කළුතර දිස්ත්‍රික්කයේ බණ්ඩාරගම ප්‍රදේශයේ ආරම්භ කළා. ඒ වගේම රජයේ මේ ගැන අවස්ථා කීපයකදීම ගරු රංජිත් සියඹලා අපිට එමුතුමත් මමත් සඳහන් කරලා තිබුණා. ඒ නිසා මේ ප්‍රශ්නය ඉතා වැදගත් එකක්. එතුමාගේ පළවෙනි ප්‍රශ්නය තමයි මේ ස්මාර්ට් මීටර්ස් නැත්නම් සුහුරු මනු මගින් ඉටු කර ගැනීමට අපේක්ෂිත අරමුණු මොනවද කියන එක. පළවෙනි අරමුණ හඳුන්වා දීමට නියමිත සුහුරු මනු දැනට භාවිතයේ පවතින මනුවලට වඩා නිර්වද්‍යතාවයෙන් ඉහළ බැවින් ලැබෙන ආදායම ඉහළ නංවා ගන්න පුළුවන්. ඒක දෙපැත්තක් තියෙනවා. එකක් පාරිභෝගිකයාට නිවැරදි විදුලිය කියවීමක් ලැබෙනවා. ගරු මන්ත්‍රීතුමනි, ඔබතුමා ඉංජිනේරුවරයෙක් වශයෙන් දන්නවා මේ කාරණය පිළිබඳව.
ඒවගේම නිවැරදි මනුකීවීමක් තුළ විදුලි බල මණ්ඩලයේ ආදායමත් ඉහළ යනවා. එතකොට මේ දෙපැත්තටම සාධාරණ තත්ත්වයක් ඇති වෙනවා. සුහුරු මනු සවිකිරීම මගින් පාරිභෝගිකයාගේ විදුලි පාරිභෝජනයේ තාක්ෂණික නොවන හානි අවම කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ පාරිභෝජනය තුළ විවිධ විදුලිය නාස්තිවීම් සිදු වෙනවා. එතකොට ඒ නාස්තිවීම් අවම කර ගැනීමට මේ ස්මාර්ට් මීටර්ස් උපයෝග කරගන්න පුළුවන්. සුහුරු මනු මගින් පාරිභෝගිකයාගේ විදුලි පාරිභෝජන රටාව හඳුනාගත හැකි වීම ශ්‍රී ලංකාවේ විදුලි ඉල්ලීම කළමනාකරණය ඩිමාන්ඩ් සයිඩ් මැනේජ්මන්ට් පිළිබඳ කටයුතු වලට පහසුවක් වෙනවා. ගරු මන්ත්‍රීතුමනි, අපේ රටේ විදුලි ඉල්ලුම කළමනාකරණය ඉතා වැදගත්ම කරුණක්. අපි සාමාන්‍යයෙන් කියන්නේ නාස්ති අවම කර ගැනීම කියලා. හැබැයි නාස්ති අවම කර ගැනීම කියන එකට ඊට වඩා පුළුල් අර්ථයක් තියෙනවා. ඒ නිසා අපේ රජය විදුලි ඉල්ලුම කළමනාකරණය පිළිබඳ ජනාධිපති කාර්යසාධන බලකායක් පත් කරලා ඒ පිළිබඳව වෙනම කාර්යාලයක් ආරම්භ කරලා වෙනම කාර්යමණ්ඩලයක් බඳවගෙන ඒ පිළිබඳව විශේෂඥතාවයන් තියෙන ඉංජිනේරුවන්ගෙන් සමන්විතව මේ රටේ විදුලි ඉල්ලුම කළමනාකරණය පිළිබඳ විවිධ කටයුතු කරගෙන යනවා. විදුලිය පාරිභෝජනය අවම කිරීමට LED බල්බ හඳුන්වා දීමේ ව්‍යාපෘතියක් ක්‍රියාත්මක වෙනවා. ඒ හරහා අපේ රටේ විදුලි පාරිභෝගිකයන් 128කට නොමිලේ මූලික ගෙවීමක් නැතුව LED බල්බ ලබලා දෙනවා. 30ට අඩු නම් බල්බ දෙකක්, 30යි 60යි අතර නම් ඒකක ප්‍රමාණය බල්බ තුනක්, 60යි 90යි අතර නම් බල්බ හතරක් වශයෙන්. ගරු මන්ත්‍රීතුමනි, එම බල්බ සඳහා වැයවන්නේ දැනට වෙළඳපොළේ ඇති LED බල්බ වල වටිනාකමෙන් 4න් එකකටත් අඩු ප්‍රමාණයක්. උදාහරණයක් විදිහට දැන් වෙළඳපොළේ වොට් 9ක LED බල්බයක් රුපියල් 550ක් කියලා කියනවා. දැන් අපිට පෙනී ගිහලා තියෙනවා ඉතාම හොඳ වර්ගයක LED බල්බයක් අපිට ලබා ගන්න පුළුවන් තොග වශයෙන් ලබා ගන්න රුපියල් 160ක් 170ක වටිනාකමට. අපි පාරිභෝගිකයාගෙන් විදුලි බිල සමග අය කරන්නේ එම සත්‍ය වටිනාකම් පමණයි වාරික 24ක. ඉතිරි කිරීමෙන් එය පියවන්න පුළුවන්. එවැනි ව්‍යාපෘති ගණනාවක් මේ ඩිමාන්ඩ් සයිට් මැනේජ්මන්ට් පිළිබඳ ජනාධිපති කාර්යසාධන බලකාය මගින් අපි ඉෂ්ට කරන් යනවා. ඒ පිළිබඳව ගොඩක් කටයුතු කරනවා. ලංකා විදුලි බල මණ්ඩලයේ බෙදාහරින් පාලන මධ්‍යස්ථාන ඩිස්ට්‍රිබියුෂන් කන්ට්‍රෝල් සෙන්ටර් සමග පාරිභෝගිකයන්ගේ සැපයුම ස්වයංක්‍රීයව පාලනය කරන්නට හැකියාව ලැබෙනවා. ඒ කියන්නේ දැන් ස්මාර්ට් මීටර් සහිත පද්ධතියක් අපි කියනවා ස්මාර්ට් ග්‍රිඩ් එකක් කියලා. ඒ ස්මාර්ට් ග්‍රිඩ් එකකදී ඉල්ලුම සැපයුම පිළිබඳ කාරණා වඩාත් අද තිබෙන ඒ පද්ධති කළමනාකරණ ඉතාම පහළ මට්ටමකින් සිද්ධ වෙන්නේ ඉතාම නවීන තාක්ෂණයේ ලැබෙනවා. ඒ නිසා 100%ක්ම වාගේ ස්වයංක්‍රීය ආකාරයට පරිගණකගත පද්ධතියක් මගින් අපේ රටේ විදුලි පද්ධතිය කළමනාකරණය කිරීමට අවශ්‍ය තොරතුරු ලැබෙන්නේ මේ ස්මාර්ට් මීටර් වලින් ලබා ගන්න තොරතුරු හරහා. ඒ කියන්නේ ස්මාර්ට් මීටර් මගින් තොරතුරු ලැබෙනවා පරිගණකගත පද්ධතියක් හරහා සමස්ත පද්ධතිය කළමනාකරණය කරනවා. ඒ වගේම මනු කියවීමේ ක්‍රියාදාමය වඩා කාර්යක්ෂමව හා ඉහළ නිර්වත්තාවයකින් පවත්වන්න පුළුවන්. අද මීටර් රීඩර් කෙනෙක් ගෙදෙට්ට ඇවිල්ලා ගරු මන්ත්‍රීතුමනි, ඒ මනු කියවන නිලධාරි මහත්මයා මීටරේ කියවලා ගණන් හදලා ඒ වෙලාවේ හදලා දීලා යනවා. දැන් අපි මේ ස්මාර්ට් මීටර් ලංකාවේ පාරිභෝගිකයන් 60 ලක්ෂයට හඳුන්වා දීමෙන් පස්සේ මේ මනු කියවන්නන්ගේ ඒ වෘත්ති අවස්ථාව නැති වෙනවා. අත්ත වශයෙන්ම මේක අපිට ගැටලුවක් නැහැ. අපි දැනට ඉන්න මනු කියවන්නන්ගේ තනතුරු නාමය දැන්ටමත් පාරිභෝගික සම්බන්ධීකාරක වශයෙන් වෙනස් කරලා විදුලි බල මණ්ඩලය හා ආශ්‍රිතව තවත් වැදගත් රාජකාරී ගණනාවක් තිබෙනවා. මහජන සබඳතා, ඒ වගේම තොරතුරු සුවබැලීම්, පාරිභෝගිකයා සමග කටයුතු කිරීම, ඒ හරහා කටයුතු කරන නිසා අපි මනු කියවන්නාට අනාගතයේ රැකියාව නැති වෙන කරුමන්තුමනි. නමුත් මේ හරහා වඩා හොඳින් අපේ පද්ධතිය කළමනාකරණය වෙලා ජංගම පද්ධතියක් වගේ අපිට ලැබෙනවා. මේ ජංගම දුරකථන පද්ධතියක් වගේ බිල ස්වයංක්‍රීයව ගෙදෙට්ට ලැබෙනවා. ඒ වගේම මේ වෙනකොට අවසාන පිළිතුර කරු කතානායකතුමනි, මේ වෙනකොට සවි කරලා තියෙන ස්මාර්ට් මීටර් ප්‍රමාණය ලංකා විදුලි බල මණ්ඩලය විසින් 9806ක් සවි කරලා තියෙනවා. ඒ වගේම ලංකා විදුලි පෞද්ගලික සමාගම 2900ක් හයි කරලා තියෙනවා. මේවා පයිලට් ප්‍රොජෙක්ට්ස් වශයෙන් හයි කරලා තියෙන්නේ. අපි අනාගතයේ බලාපොරොත්තු වෙනවා මුළු ලංකාවටම ස්මාර්ට් මීටර් හයි කරන්න. ඒ වගේම ඊළඟ ප්‍රශ්න අවසාන ප්‍රශ්නය මෙම වැඩපිළිවෙල ඉතා ඉක්මනින් අපි අවසන් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ හරහා අපිට මුළු රටේම විදුලි පද්ධතිය නවීකරණය කරන්න පුළුවන්, කාර්යක්ෂම කරන්න පුළුවන් කර මන්තුමනි. ඔබ ස්තුතිය බුදුන්ගේ ප්‍රශ්න යොමු කිරීම ගැන. හොඳයි, ප්‍රශ්න නාන්න අද අපිට කාලය ගෙවෙන අවධානය යොමු කරන්න ඕනේ. 30ට අපිට තියෙනවා ශෝක යෝජනාව ආරම්භ. පළවෙනි අසුරු ප්‍රශ්නය කරු කතානායකතුමනි, මේ නව රජයේ බලයට පත් වීම සමගම අර අඩු ආදායම් ලාභීන්ට ගෙවීමේ ක්‍රමය යටතේ විදුලි ලබා ගැනීම සඳහා පහසුකම් සලසලා තිබ්බා. නමුත් මේ දෙසැම්බර් 31 වෙනිදාන් පස්සේ ඒ ක්‍රමවේදය, ඒ කියන්නේ පහසු ගෙවීමේ ක්‍රමයේ ක්‍රමවේදය නැති කරලා තියෙනවා. ඒක ඇති කරනවද නැත්නම්
ගරු මැතිතුමනි අපි රුපියල් බිලියන 5ක් වැය කරලා පාරිභෝගිකයන් 255,000කට වසරක කාලයක් තුල විදුලි ලබා දීලා මේ ප්‍රශ්නේ අවසන් කරා. නමුත් ඔබතුමා කියන කාරණේ ඉතාම වැදගත් කාරණයක්. අපි ප්‍රතිපත්තියක් හදාගත්තා 2016 දෙසැම්බර් 31 වෙනකොට අයදුම් කළා තියෙන. නමුත් අවසන් කරගත්ත බැරි වෙච්ච මෙම වැඩපිළිවෙලට සහභාගී වෙච්ච පාරිභෝගිකයන්ට අපි විදුලි ලබා දෙනවා. අලුත් අයදුම්පත් මෙම ක්‍රමයට බාර ගන්න නැහැ. නමුත් සාමාන්‍ය ක්‍රමයේ ක්‍රියාත්මක වෙනවා. හොඳයි. දෙවනි ප්‍රශ්නේ කරු කතානායකතුමනි, දැන් සූර්ය බල ශක්තිය ප්‍රොමෝට් කරන්න යන වෙලාවේ සූර්ය බල ශක්තිය අපි දන්නා තර්මල් පවර් ගත්තත් හයිඩ්‍රෝ පවර් ගත්තත් සංඛ්‍යාතයේ අර වේව් ෆ්‍රීකවෙන්සි එක සමානව යන්නේ. මොකද සූර්ය බලය විවිධ දැන් ඒක ප්‍රමිතියක් නෑ. සූර්ය කෝස ලංකාවට ගෙන එක SLS ස්ටෑන්ඩර්ඩ්ස් නෑ. ඒකින්ද ඒ සංඛ්‍යාතයේ වෙනස් ඒවා බොහෝ විට එනවා. එතකොට වටේ තියෙන ගෙවල් වල කරන්ට් එක කියන්නේ උපකරණ නාස්ති වෙන්න පුළුවන්. ඒ සඳහා යම් වැඩපිළිවෙලක් අරගෙන තියෙනවාද? කර මන්තුනේ ඉතාම වැදගත් ප්‍රශ්නයක් කරු කතානායකතුමනි. සූර්ය බලය ව්‍යාප්ත කිරීම සඳහා සූර්ය බල සංග්‍රාමයේ 1 සහ 2 පියවර හඳුන්වා දෙන අතර අපි ලංකා ශ්‍රී ලංකා ස්ටෑන්ඩර්ඩ්ස් ඉන්ස්ටිටියුට්ස් ප්‍රමිති ආයතනය සමග සම්බන්ධ වෙලා සූර්ය බල උපකරණ ඒ කියන්නේ පැනල්, ඉන්වර්ටර් සහ සවිකිරීම පිළිබඳව ප්‍රමිතීන් දැන් හදලා තියෙනවා. සමහර ප්‍රමිතීන් ගැසට් කරලා තියෙනවා. ඊළඟ මාස කීපය තුළ මේ ක්ෂේත්‍රයට අදාළ සම්පූර්ණයෙන්ම ප්‍රමිතීන් ගරු මන්ත්‍රීතුමනි අපි ගැසට් කරනවා. ඉන් පස්සේ ඒ ප්‍රමිතීන් වලට පටහැනි දේවල් ලංකාවට ගෙනන්න බැරි වෙනවා. කතානේ තුන්වෙනි ප්‍රශ්නය. එතකොට දැන් ඔය සූර්ය බල ශක්තිය පාවිච්චි කරන ගෙවල් බොහොම බිලක් යන නැති හින්දා වැඩියෙන් විදුලිය පාවිච්චි කරනවා ප්‍රශ්නයක් නෑ. ඒක බරක් දැනෙන්නේ නෑ. නමුත් මේ ඔක්කොමලා ඒවා රැටත් මේ වගේම පාවිච්චි කරනවා. ඒතොර රැට ඩිමාන්ඩ් එක වැඩි පීක් ඩිමාන්ඩ් එක තියෙන වෙලාවෙත්. ඒතොර ඒක සූර්ය බලය පාවිච්චි කරන්න බෑ ඒ පීක් ඩිමාන්ඩ් එක තියෙන වෙලාවට. උපරිම ඉල්ලුම තියෙන වෙලාවට. මොකද ඒක රාත්‍රී කාලේ සූර්ය බලය පාවිච්චි කරන්න බෑ. එතකොට අපි ලොකු දෙවන්ත අර්බුදයකට මුහුණ පහනව නේද? ඒ සඳහා යම් වැඩපිළිවෙලක් ලෑස්ති කරලා තියෙනවා. ගරු මන්ත්‍රීතුමනි ක්‍රම දෙකකින් අපි උත්තර හොයනවා. ඉස්සර ඒ වැඩිපුර විදුලිය තමන්ගේ අවශ්‍යතාවයට වඩා වැඩියෙන් පාරිභෝගිකයා සූර්ය බලයෙන් උපයන විදුලිය විදුලි බල මණ්ඩලය මිලදී ගත්තේ නැහැ. දැන් අපි ඒ වැඩිපුර විදුලිය ජාතික පද්ධතියට එකතු කිරීමට අවස්ථාව දෙනවා. ඒ ජාතික පද්ධතියට එකතු කරන සෑම විදුලි ඒකකයකම රුපියල් 22 බැගින් ගෙවනවා. අපි එකට කියනවා net accounting සහ net plus කියන ක්‍රමවේද දෙක හරහා. ඒ නිසා දැන් කෙනෙක් නාස්ති කරන්නේ. ඊළඟට අනෙක් කාරණේ තමයි අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී බැටරි තාක්ෂණය මේ තාමත් දියුණු වෙමින් පවතින්නේ. බැටරි තාක්ෂණය හරහා රාත්‍රී කාලයටත් මෙම සූර්ය බල විදුලිය භාවිත කිරීමට අවස්ථාව සලසන්න. නමුත් ඒ තාක්ෂණය දියුණු වෙමින් තියෙන ඉතත් අපි පොඩක් ඉවසීමෙන් ඉන්න ඕනේ ඒ తත්වය ළඟා වෙනකන්. හොඳයි බොහොම ස්තුතියි ගරු උදේ ප්‍රභාත් ගමන්පිල මහත්මයා ගරු මුදල් අමාත්‍යමාගේ ඇසීමට. නෑ ගරු අශෝක ප්‍රියන්ත මහත්මයා ගරු පළාත් පාලන පළාත් සභාවේ මහත්මයා ඒතුළු. මම අහනවා ගරු කතානායකතුමනි. ගරු කතානායකතුමනි පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යංශයේ දැනුම් දීලා තිනවා මේක මෙහෙම ව්‍යාපෘතියක් නැහැයි කියලා කොහෙවත්. මේකට මේ ප්‍රශ්නෙට පිළිතුරු බැලුවොත් අදාළ නොවේ අදාළ නොවේ අදාළ නොවේ කියලා තියෙන්නේ. මම මේ පසුබිම් වார்த்தාව කියවන්නම් එක ඡේදයයි තියෙන ප්‍රතිමාට තේරුම් යයි. ගරු අශෝක ප්‍රියන්ත මැතිතුමා ඔව් කාලය ඉතුරු කරන්නත් එක පාර්ලිමේන්තුවට වැඩියෙන් ගිය මට මේ දැන් උත්තර අහන්න බෑනේ කතානායකතුමනේ ඇමතුමා නැහනේ. එහෙමයි. ඔව්. එතකොට අපේ ඇමතුමාලව දැනුම් දීමක්වත් කරමු. මේ දැන් මේ වෙද්දි පළාත් පාලන ආතන මයිකෙන් ඉවර කරන්න. පළාත් පාලන ආතන සියල්ලම මහජන නියෝජිත නැති නැහැ අක්‍රීය තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. පළාත් පාලන කොමසාරිස්වරු සහ ඇමත් පළාත් සභා පළාත් පාලන අමාත්‍යාංශය සඳහා 2016 වැය ඇස්තමේන්තු මගින් හෝ අයවැය යෝජනා මගින් පාර්ලිමේන්තු ප්‍රශ්නයේ සඳහන් පරිදි පුත්තලම් දිස්ත්‍රික්කයේ වැව් ප්‍රතිසංස්කරණ ව්‍යාපෘතියක් සඳහා හෝ දිවයිනේ කිසිදු දිස්ත්‍රික්කයක මෙවැනි ව්‍යාපෘතියක් සඳහා ප්‍රතිපාදන වෙන්වී නොතිබූ අතර 2017 වැය අස්තමේන්තු මගින් හෝ අයවැය යෝජනා මගින්ද මෙවැනි ව්‍යාපෘතියක් සඳහා ප්‍රතිපාදන වෙන්වී නොමැත. හරි ගරු ඇමතුමා දැන් මට ප්‍රශ්න අහන්න ඇමතුමා නැති හින්දා මෙන්න මේක අමාත්‍යංශ දැනුවත් කරන්න. පළාත් පාලන අමාත්‍යංශය යටතේ පාලනය වෙන පළාත් පාලන ආයතන මේ වෙද්දි මහජන නියෝජිත නැහැ අක්‍රීය තත්ත්වයට පත් වෙලා ඉන්නේ. නිලධාරි තමයි ඒක ක්‍රියාවට නංවන්නේ. යහපාලන රජයේ යටතේ ගරු පළාත් පාලන ඇමතුමාගේ අමාත්‍යංශය යටතේ විශාල මුදලක් පළාත් පාලන අමාත්‍යංශ වලට වෙන් වෙලා තියෙනවා. ඒ නිසා ඒ වෙන් වෙලා තියෙන මුදල් ප්‍රදේශවල සංවර්ධනයට යොදවද්දී ප්‍රාදේශීය සංවර්ධන කමිටුවල දිස්ත්‍රික් සංවර්ධන කමිටුවල රාජ්‍ය නිලධාරි හරහා අනුමැති මේ යම්කිසි කතාබහකට ඒ සැලැස්මවල ඉදිරිපත් කරලා අනුමැතියකට අරගෙන
ඒ යෝජනා ඉදිරිපත් කරන්න එහෙම නැතිනම් වෙන්නේ ඒ පළාත් පාලන ආයතන වලට යන මුදල් කොයි විදිහට කොයි ආකාරයේ විභාගාත වේදම් කරනවා මට ඒ ප්‍රශ්නේ අහන්න එමුතුමා යෝනේ එමුතුමා මෙතන නැති හින්දා ඔබතුමයන් අහලා වැඩක් නැහැ නමුත් ආයෙ දවසක් මේකට එන්නෙත් නැහැ දැන් මාස දෙක තුනක් කල් ගියොත් ඒ මේ වසරේ වෙන් වෙන මුදල් ටික වෙන් වෙලා ඉවරයි නමුත් අපි මහජන නියෝජිත විදිහට ගරු ජනාධිපතිතුමා අපිව පත් කරලා තිනවා ප්‍රාදේශ සංවර්ධන කමිටුවේ සභාපතිවරු විදිහට. ඒ කියන්නේ ජනාධිපතිතුමාගේ නායකත්වය. එහෙමනම් පළාත් පාලන ආයතන අක්‍රීය තත්ත්වයේ පවතින නිසා මහජන නියෝජිතයන්ගෙන් ඒ ආයතනවලින් ඉන්න නිලධාරි විශේෂයෙන් කොමසාරිස්වරුන් යටතේ එහෙම නැත්නම් ප්‍රාදේශීය සභාවේ ලේකම්වරු යටතේ ව්‍යාපෘතිය එහෙම නැත්නම් සංවර්ධන වැඩ කටයුතු ක්‍රියාත්මක කරද්දී ප්‍රාදේශීය සංවර්ධන කමිටුවල අනුමැතියක් අවසරයක් දෙනුම් දීමක් ගන්න කියලා ඉල්ලීම අමාත්‍යංශ ඉදිරිපත් කරලා කියලා ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා. ගරු අමාත්‍යතුමාට පුළුවන් අවධානය යොමු කරන්න ඒක වැදගත් කරුණක් ඔව්. අත්ත වශයෙන්ම අපි පිළිගන්න කාරණයක්. හොඳයි ඒක තමයි මාතන්න. කළ යුතු දෙයක්. මේ සම්බන්ධයෙන්ද ගරු මන්ත්‍රීතුමා ඔයගේ ප්‍රශ්නේ මොකක්ද ප්‍රශ්නේ අහන්න ගරු කතානායකතුමනි අත්ත වශයෙන්ම මේ වෙනකොට අමාත්‍යංශයේ ලිපි එවලා තියෙනවා. පළාත් පාලන ආයතන වලට. පළාත් පාලන ආයතන වලට එවලා මෙහෙට යෝජනා ගනිමින් පවතිනවා. මම සම සභාපතිවරයෙක්. මේ පිළිබඳව මම කොමසාරි පළාත් පාලන කොමසාරිස්වරයා සහ රාජ්‍ය සභාව ලේකම්වරුන්ගෙන් විමසීමේදී ඔවුන් කිසි වෙලාවකවත් උත්සාහයක් දරන්නේ නැහැ දැරුවේ නැහැ සම්බන්ධීකරණයට එවන්. අධිකාරී ජනාධිපතිතුමාගේ ලිපිය තුල තියෙන්නේ ප්‍රදේශයේ ඒ කොට්ටාසය තුල තියෙන සියලු සංවර්ධනයන් සාකච්ඡා කර වජුන්නලා ඒවා යෝජනා උචිතද කියන කාරණය සඳහන් කරලා ඉදිරිපත් කරන්න කියන කාරණේ. අපි දන්නවා පමාරක්කේ යෝජනා විශේෂයෙන්ම ඉදිරි මැතිවරණයේ අපේක්ෂාව පදනම් කරගෙන තමයි මේ ඍජුවම කියනවා කරු කතානායකතුමනි මේ පළාත් පාලන ඇමතිවරතුමා යොමු කරලා තියෙනවා. විශේෂයෙන් ගත්තොත් ප්‍රධාන ඇමතිවරු තමයි ඊළඟ අපේක්ෂකයා නම් කරලා මේක යවලා. මම හිතන්නේ මේක ලොකු අසාධාරණයක්. නමුත් කොට්ටාසේ අනිවාර්යෙන් සිද්ධ වෙච්ච සංවර්ධන යෝජනා තියෙනවා. ඒවා හැරලා තමයි මේ යෝජනා ගන්න. විශේෂයෙන් මම ඉල්ලීමක් කරනවා ඔබතුමා දැනුවත් කරන්න අමාත්‍යංශ ගෞරව ඇමතිතුමාට මේක විශාල අසාවක්. මොකද අපි ඒක අත ඉස්සුවා ඒ වැයිශීෂයට. ඒ මුදල දෙන්න කියන එක අපි අත උස්සවුවා. අපි අත ඉස්සුව මන්ත්‍රීවරු හැටියටවත් අපි ඒ ගම තුල එක පිළිගන්නේ නැත්නම් මොකද්ද මේ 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 වැඩ මේ වැඩසටහන. මම නම් ඒක වැදගත් කරුණු දෙකක් ඉදිරිපත් කළේ ඔබතුමා ඉදිරිපත් කරන ඔව් හොඳයි. ඔව් හොඳයි ගරු මහත්මයා. එහෙම නැත්නම් ඊළඟ අවුරුද්දෙත් අපි ප්‍රශ්නයක් ආපුවාම එන්නේ අර වගේ අදාළ නැහැ කියන පිළිතුර තමයි. මොකද අපි දන්නෙත් නැහැ අමාත්‍යංශයෙන් දන්නෙත් නැහැ සල්ලි ගිහින් තියනවා කරපු දෙයක්වත් නැහැ. හොඳයි. අපි යෝජනා කරමු බොහෝ තුටි ගරු වෛද්‍ය නරින්ද ජයසිම ඇතතුමා සෞඛ්‍ය පෝෂණ ආදේශීය වෛද්‍ය ඇමතිතුමාගේ ඇසීමට මම අහනවා ගරු කතානායකතුමනි. ડોક્ટર නරින්ද තිස්ස මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නේ පළවෙනි ඉස්පිතාල 21ක් ප්‍රශ්න දෙක ශ්‍රී ලංක National Hospital for the Colombo Medical College, Lady Ridgway Colombo Medical College, the Soisa Colombo Medical College, Castle Colombo Medical College, Eye Hospital coming under the Colombo Medical College. Then the Colombo South Kaluboila Hospital under the Sri Jayawardenepura and Kothalawala Sri Kothalawala Defence Hospital and Sri Jayawardenepura Hospital was under Sri Jayawardenepura University and Kothalawala Defence University then Colombo North Ragam Hospital goes to Kalaniya University then the rehabilitation hospital Ragam goes to Kalaniya Hospital Kalaniya University then the Ragam breathing subs hospital belonging to Belisara Kalani University, Kalapitiya Hospital goes under Rohnu University, Medha Modhara Hospital and goes to Rohnu University, Peradeniya
hospital goes to Peradeniya University. Peradeniya Dental Hospital goes to Peradeniya University. Kandy Teaching Hospital goes to Peradeniya University. Srima Vandanayaka Hospital goes to Peradeniya University. Anuradhapura Teaching Hospital goes to Rajaratnam University. Batiklo General Hospital goes to Eastern University. Jaffna Hospital goes to Jaffna University. Question A3, yes. Sorry, question A3, no. And question 4, the no. Question 5 is not rice. And iron is not rice. ගරු කතානායකතුමනි මම ඇහුවේ මේ අපේ ශික්ෂණ රෝහල් සහ රජයේ වෛද්‍ය පීඨ අතර තිබෙන සම්බන්ධය පිළිබඳව ඔබතුමා කියූ පරිදි රජයේ වෛද්‍ය පීඨ අටට සහ කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයට අනුබද්ධව ශික්ෂණ රෝහල් 21ක් තිබෙනවා නමුත් ඔබතුමා දැකලා ඇති මේ මාළඹේ සයිටම් ආයතන අනුබද්ධව තිබෙන රෝහලත් නෙවිල් ප්‍රනාන්දු ශ්‍රී ලංකා රුසියානු මිත්‍රත්ව ශික්ෂණ රෝහල කියලා නම් කරලා තිබෙනවා. ඔව් 2012 දී ජනාධිපතිතුමා සෞඛ්‍ය අමාත්‍යවලා ඉන්න වෙලාවෙත් අය විවාදයේදී කිව්වා එහෙම ශික්ෂණ රෝහල හැකරේ නම් කරලා නැහැ කියලා. නමුත් ඔවුන් තමන්ගේ ප්‍රචාරක ව්‍යාපෘතිය සම්පූර්ණ කරන් ටීචින් හොස්පිටල් එකක් ශික්ෂණ රෝහලක් බවට නාමකරණය කරගෙන සෞඛ්‍ය අමාත්‍යාංශයේ අඩුම තරමේ මීට වසර 5කට කලින් එවකට සෞඛ්‍ය අමාත්‍යවරයා මේ ප්‍රතික්ෂේප කළ තිබියදී අඩු තරමේ මේ රෝහලට ශික්ෂණ රෝහලක් කියලා නම භාවිතා කරන්න එපා කියලා ලියුම් කරදහියක්වත් එවලා තියනවාද නෑ මට උත්තරයක් නෑ මෙතන එහෙම මම හොයලා බලලා දෙන්න ඔයාලට උත්තරය ඊළඟට දෙවෙනි ප්‍රශ්නය ඔබතුමා දන්නවා මේ රටේ ආන්දෝලනයකට තුඩු දීපු තාජුදීන් ඝාතනයේ ශරීර කොටස් 26ක් මේ රෝහල් පරිශ්‍රය තුල තිබිලා හම්බ වුණා. ඒතකොට සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉන්නවා පෞද්ගලික රෝහල් භාර අධ්‍යක්ෂවරයෙක්. ඒ නිසා සෞඛ්‍ය අමාත්‍යාංශයට මේ රෝහල සම්බන්ධ යම් සම්බන්ධයක් තිබෙනවා. මෙහෙම නීති රෝධී කටයුත්තකට මැදිහත් වෙලා තිබෙද්දී මේ රෝහල සම්බන්ධයෙන් නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්න සෞඛ්‍ය අමාත්‍යාංශයේ මෙතුවක් කාලයක් ප්‍රමාද වෙන්නේ ඇයි? මහින්දන මේක මෙතන වගේ මේ ප්‍රශ්නේ නැහැ ඕන මම මේකට උත්තර හොයලා දෙන්න ඔයාලට හොඳයි තුන මම මේකත් එහෙනම් හොයලා කියන්න මේ සෞඛ්‍ය ඔව් හරි නෑ යන්න බෑ තමයි හොයලා කියන්න දැන් ඔය මේ සයිටම් ආයතනය ලිස්ට් එක තියෙනවා එක්තරා වෙලාවකදී බස්නාහිර පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයාත් එක්ක එකඟතා ගිවිසුමකට ගිහිලා තිනවා යම් රෝහල් පද්ධතියක් සායනික ගුණ සඳහා භාවිතා කරන්න. ඒ රෝහල් පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂවරයාගේ දියණිය එවකට සයිටම් ආයතන ඉගෙන ලැබෙමින් හිටියා. එතකොට ඔබතුමාලා මේ නිතර කතා කරන කන්ෆ්ලික්ට් ඔෆ් ඉන්ටරෙස්ට් ලැබඳියාවන්ගේ ගැටුම පිළිබඳව බරපතල ප්‍රශ්නකුත් පැන නැගිලා තිබෙනවා. ඒක සෞඛ්‍ය අමාත්‍යාංශය කෙදිනක හෝ එවැනි රෝහල් තුනක් අවිස්සාවේල තලංගම සහ හෝමගෙම කියන රෝහල් තුන ඒ අයට යම් පුහුණුවක් ලබා දීම සඳහා එකඟතාවයක් අනුමැතියක් පළ කරලා තිබෙන බව දන්නවද? ඒක ඒ සම්බන්ධයෙන් මෙතන උත්තරයක් නැහැ මම කියන්න. හොඳයි ඒක ඇමෙතුමා. ඔන්නම් මේකට උත්තර හොයලා දෙන්න මම කියන්න මට දන්නේ නැති මේක මමත් මේ අමැති අරගෙන අවුරුදායි මේක ඉන්නේ. ඒ නිසා මේක උත්තරය ටික මම වැඩ මම හොයලා දෙන්න. හොඳයි බොහොම ස්තුතියි ගරු ඇමෙතුමා. ගරු මහින්දානන්ද අලුත්ගේ මැතිතුමා ගරු පද්මඋලිසන්ත ගුණසේකර මැතිතුමා ගරු ඩර සලාපෙරුම් මැතිතුමා ගරු ලකි ජවදර මැතිතුමා ගරු රෝහිණි කුමාර විජයරත්න මැතිණිය ගරු බන්දුල ගුණවාදන මැතිතුමා ගරු කර්මාන්ත ප්‍රශ්නය අහනවා ගරු කථානායකතුමනි කර්මාන්ත හා වාණිජ කටයුතු මැතිතුමා සති දෙකක් කල් ඉල්ලලා තිබෙනවා
ගරු බුද්ධික පතිරණ මැතිතුමා, ගරු උදේප්‍රභාත් ගමන්පිල මැතිතුමා, ගරු දලසලාපේරු මැතිතුමා, ගරු බන්දුල ගුණවද මැතිතුමා, කුෂිකාර්ම අමාත්‍ය මගේ ඇසීමට ප්‍රශ්න අහනවා. ආ එක පිළිගනි. ආ දෙක, මෙම වැඩසටහන ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය මූලික වැඩකටයුතු සිදු කරමින් පවතින බැවින් එම අවස්ථාවේදී රාජ්‍ය නිලධාරීන්ගේ නාමලේඛන ඉදිරිපත් කිරීමට හැකියාවක් නොමැත. තුන නැත. ආයන්න කෘෂි ව්‍යාප්ති නිලධාරීන්ගේ දැනුම ගාස්තුව අයකර පෞද්ගලික අංශයට ලබාදීම සම්බන්ධයෙන් මාර්ගෝපදේශ ක්‍රියාපටිපාටි යෝජනා හා නිර්දේශ සකස් කිරීම සඳහා ජ්‍යෙෂ්ඨ මණ්ඩලික නිලධාරීන් පස් දෙනෙකුගෙන් යුත් කමිටුවක් පත්කර ඇති අතර එම කමිටුව විසින් ලබා දෙන වාර්තාවට අනුව මෙම වැඩසටහන ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර ඇත. ඒ අනුව වැඩසටහන ක්‍රියාත්මක වීමෙන් පසුව රාජ්‍ය නිලධාරීන්ගේ නාමලේඛනය හා සේවාලාභීන්ගේ ලැයිස්තුව ඉදිරිපත් කිරීමට හැකිය වේ. ගරු කථානායකතුමනි, මගේ පළවෙනි අතුරු ප්‍රශ්නය ගරු ඇමතිතුමාගෙන්. දැනට මේ කෘෂිකර්ම ව්‍යාප්ති ක්ෂේත්‍රය අපේ රටේ කෘෂිකාර්මික සංවර්ධනය සඳහා අතිශයින් තීරණාත්මක ලෙස වැදගත් වෙන නිසා මම ඔබතුමාගෙන් දැනගන්න සතුටුයි. කවර කෘෂිකර්ම ව්‍යාප්ති නිලධාරීන් සංඛ්‍යාවක් මේ වන විට ඔබතුමාගේ අමාත්‍යාංශය යටතේ සිටිනවද? ගරු මන්ත්‍රීතුමා, දැනට ඒ සංඛ්‍යාව ඔබතුමා ඉල්ලලා නැති හින්දා ඒ සංඛ්‍යාලේඛනය දැනට මට කියන්න බෑ. මම විස්තරාත්මක ඔබතුමා ඉදිරිපත් කරොත් මට දෙන්න පුළුවන් ඒ සංඛ්‍යාලේඛනය. ඔබතුමා ඊළඟ අවස්ථාවේදී මේ කෘෂි ව්‍යාපෘති නිලධාරීන්ගේ සංඛ්‍යාවත් ඔවුන් මේ අනුයුක්ත කරලා තියෙන කාර්යය මොකද හේතුව ඔබතුමා හොඳටම දන්නවා. විශේෂයෙන් ඈත දුෂ්කර ප්‍රදේශවල මේ කෘෂි නිෂ්පාදන ඵලදායීතාවයේ වැඩි කිරීම සම්බන්ධයෙන් වන ගැටලුවේදී ප්‍රමාණවත් ව්‍යාප්ති සේවා සහයක් නොලැබෙන බව තමයි ගොවීන්ගේ මැසිවිල්ල. ඉතින් ඒ නිසා අපි කෘෂිකාර්මික සංවර්ධිත රටක් විදිහට මේ තියෙන බරපතල ප්‍රශ්නේ නිසා ඔවුන් නිසිලෙස යොමු වෙලා තියෙනවද කියන එක පිළිබඳ දැනගැනීම සඳහා දැනට ඔබතුමා මට මේ කෘෂි ව්‍යාපෘති නිලධාරීන් සංඛ්‍යාව හා ඔවුන් කරන කාර්යභාරය හා ඔවුන් අනුයුක්ත කර තියෙන ආකාරය ගැන වාර්තාවක් දෙන්න කටයුතු කරනවද? තුන්වෙනි අතුරු ප්‍රශ්නය, දැන් මේ කෘෂි ව්‍යාපෘති නිලධාරීන්ගේ සේවය පුද්ගලිකාංශයට ලබා දෙනකොට පුද්ගලිකාංශයේ ආයතන හා සංවිධාන විසින් නැත්නම් කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ සමාගම් විසින් ඔබතුමාගේ අමාත්‍යාංශයෙන් ඉල්ලීමක් කරලා තියෙනවද ඒ ව්‍යාපෘති නිලධාරීන්ගේ සේවය අපිට දෙන්න, අපි ඒ සඳහා ගාස්තුවක් ගෙවන්නම් මෙපමණ ගාස්තුවක් තමයි ගෙවන්නේ කියලා? ගරු මන්ත්‍රීතුමා, දැන් ඒ වෙනකොට අපි කමිටුවක් පත් කරලා තියෙනවා ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගෙන් සමන්විත. ඒ නිලධාරීන්ගේ වාර්තාව අපට ලැබුණයින් පසු අපට ඒක ඉදිරිපත් කරන්න පුළුවන්කමක් වෙනවා. දිනේ තාම කියන්න බෑ. මම තමුන්නාංශයට පසුව ඒක දැනුම් දෙන්න. දෙවෙනි වට වාචික පිළිතුරු අපේක්ෂා කරන පස්සේ දෙවෙනි වටේ පළවෙනි ප්‍රශ්නේ ගරු බුද්ධික පතිරණ මැතිතුමා ප්‍රශ්න අහනවාද? කවුරු හරි සභාගත කරනවාද? කල්ලිලා තිබුණ ආරක්ෂක මැතිතුමා. දෙවෙනි ප්‍රශ්නේ ගරු උදේප්‍රමාත් ගමන්පිල මැතිතුමාගේ ප්‍රශ්නය අනව මුදල් ගමන්තුමනි සභාගත කරනවා. හොඳයි. අංක 6 ගරු මහින්දනන්ද අලුත්ගම මැතිතුමාගේ ප්‍රශ්නේ මහනගර සති දෙකක් කල්ලිලා තිබෙන මහනගර බස් නාහිර මැතිතුමා. හොඳයි. ඊළඟට ගරු පද්ම උදේශාන්ත ගුණසේකර මැතිතුමා උසස් අධ්‍යාපන මැතිතුමා ඇසීමට ඒ ප්‍රශ්නේ ප්‍රශ්නය ගරු දලසලාපේරු මැතිතුමා ගරු විදුල්බල පුනර්ජනී බලශක්තිය මැතිතුමා ප්‍රශ්නය අසනවා සභාගත කරනවා. හොඳයි, බොහොම ස්තුතියි. ඊළඟට ගරු ලකි ජයවර්ධන මැතිතුමා නැවතවර විදුල්බල පුනර්ජනී බලශක්තිය මැතිතුමා ඇසීමට ප්‍රශ්නය අහනවාද? ආහනා ප්‍රශ්න. ඒ සඳහා සති දෙක කල් ඉල්ලනවා. ගරු රෝහිණි කුමාර විජයරත්න මැතිනි ඉඩම් අමැතිතුමා ඇසීමට ප්‍රශ්න අහනවාද? ආහනා ප්‍රශ්න. ජන අමැතිතුමා සති දෙකක් කල් ඉල්ලනවා. 12 ගරු බුද්ධික පතිරණ මැතිතුමා කර්මාන්ත මානජික කටයුතු අමැතිතුමාගේ ඇසීමට ප්‍රශ්න අහනවාද? ආහනා ප්‍රශ්න. කර්මාන්ත හා වාණිජ අමැතිතුමා සති දෙකක් කල් ඉල්ලනවා. 13 ගරු උදේප්‍රභාත් ගමන්පිල මැතිතුමා නීතිය සාමයේ දක්ෂිණ සංවර්ධන මැතිතුමාගේ ඇසීමට අනවද? ගෞරව අනව
ආනෝ සභාගත කරනවාද කල්ලු වෙනවා කතානායකතුමනි සභාගත කරනවා හොඳයි ගරු ඩලස් සලහ පෙරුම් මැතිතුමා කම්කරු අවෘත්තිය සමිතිය ඇමතිමෙන් ඇසීමට හොඳයි බොහොම ස්තුතියි ඊළඟට අද ශෝක ප්‍රදාන යෝජනා යටතේ හිටපු අග්‍රාමාත්‍ය සහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අභාප්‍රාප්ත ගරු රත්නසිරි වික්‍රමනායක මැතිතුමා පිළිබඳ ශෝක ප්‍රකාශ යෝජනාව ගරු සභානායකතුමා ගරු කතානායකතුමනි කළුතර දිස්ත්‍රික්කයේ පොදු මහ ජනතාව නියෝජනය කරමින් පාර්ලිමේන්තුවේ ගරු මන්ත්‍රීවරයෙකු ලෙසින් මෙන්ම තෙවරක් අග්‍රාමාත්‍ය ධූරය දරමින් බාතෘ භූමියට සුවිශාල මෙහෙවරක් ඉටු කළ ගරු රත්නසිරි වික්‍රමනායක මැතිතුමාගේ අභාවය පිළිබඳ ශෝකය පළ කිරීමේ යෝජනාව මම මේ අවස්ථාවේ ගරු සභාවට ඉදිරිපත් කරන්න මි. හොර්ණ මිල්ලෑව ග්‍රාමයේදී බැද්දගේ දොන් සයිමන් වික්‍රමනායක මහතාට සහ වල්පලගේ දෝන මෙන්සනෝනා මැතිනීට දාව 1933 මැයි මස 5 වැනි දින රත්නසිරි වික්‍රමනායක මැතිතුමා උපත ලැබුවේය. මිල්ලෑව කණිටි විදුහලෙන් මූලික අධ්‍යාපනය ලද වික්‍රමනායක මැතිතුමා පන්නපිටිය ධර්මපාල විදුහලෙන් සහ කොළඹ ආනන්ද විදුහලෙන් වැඩිදුර අධ්‍යාපනය ලබා ගත්තායේ. එම කාල වකවානුව තුළ පාසල් විෂය ධාරාව මෙන්ම අනිකුත් විෂය බාහිර කාර්යන්හිද කැපිපෙනෙන දක්ෂතාවයක් පෙන්නු කළ මෙතුමා සිංහල හා ඉංග්‍රීසි භාෂා පිළිබඳ ප්‍රවීණයෙකු මෙන්ම චතුර කතිකයෙක්ද විය. කුසුම වික්‍රමනායක මෙනවිය සමග යුග දිවි ගමන ඇරඹූ මෙතුමා විදුර වික්‍රමනායක චතුර වික්‍රමනායක සහ තුෂාරි වික්‍රමනායක යන දූපුතින් මෙලොවට බිහි කළේය. එතුමාගේ එකපුතුකුවට විදුර වික්‍රමනායක මැතිතුමා මේ වෙන විටත් කළුතර දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තුවට තේරීපත්ත ගරු මන්ත්‍රීවරයෙකු වශයෙන් මේ පාර්ලිමේන්තුවේ කටයුතු කරනු ලබයි. නීතිඥවරයෙකු වීමේ අභිලාෂයෙන් එංගලන්තයේ ලින්කන්සින් නීති පීඨයට ඇතුළත් වූ මෙතුමා ආසියා අප්‍රිකා ශිෂ්‍ය සංවිධානයේ සභාපති ධූරයෙන්ද එක්සත් රාජධානියේ ශ්‍රී ලංකා ශිෂ්‍ය සංගමයේ සභාපති ධූරයෙන්ද පිදුම් ලැබුවේය. නීති විද්‍යාලයේ මධ්‍යම පරීක්ෂණයෙන් විශිෂ්ට ලෙස සමත් විය. 1960 පැවති මහා මැතිවරණයෙන් ජයගෙන හොරණ ආසනයේ මන්ත්‍රීවරයා වශයෙන් පළවුවරට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වූ මෙතුමා ස්වකීය තරුණ ජීවිතය ජනතා සුභසිද්ධිය උදෙසා කැප කළ නිර්හංකාර බව අවංක බව නිර්භීත බව හා මානව හිතවාදී බව කැටිකර ගනිමින් පොදු ජන සේවයේ යෙදුණු දේශපාලනඥයෙකු විය. සිය දේශපාලන ගමන් මගේදී හමුවන බාධක දුකම් කොටලු අභීතව ජය ගැනීම මහා පෞරුෂයකින් පිරිපුණු පුද්ගලයෙක් විය. 1965 වසරේ පැවති මැතිවරණයේදී ජයග්‍රහණයේ හොරණ ආසනයේ පාර්ලිමේන්තු මන්ත්‍රී වූ රත්නසිරි වික්‍රමනායක මැතිතුමා ඓතිහාසික රයිගම් පුරවරයටත් හොරණ ආසනයටත් මහත් කීර්තියක් අභිමානයක් හා ගෞරවයක් හිමිකර දෙමින් ප්‍රදේශයේ ජනතාව වෙනුවෙන් අපකැප වී කටයුතු කළ තනතුරු පසුපස හඹා නොගිය අවංක ස්ථිරසාර බවින් පිරිපුන් උදාර නායකයෙකු ලෙස පෙන්වා දිය හැක. 1970 වසරේ පත්තූ රජයේ වැවිලි කර්මාන්ත අමාත්‍ය හා අධිකරණ අමාත්‍ය යන අමාත්‍ය ධූරවලින් ජනතා වෙනුවෙන් සේවය කළ මෙතුමා 1978 වර්ෂයේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් තනතුරට පත් විය. 1993 වර්ෂයේදී බස්නාහිර පළාත් සභාවේ කෘෂිකර්ම හා පළාත් පාලන කටයුතු පිළිබඳ අමාත්‍ය ධූරයේ දරුව මෙතුමා 1994 වසරේදී පැවති පාර්ලිමේන්තු මහා මැතිවරණයෙන් නැවත පාර්ලිමේන්තුවට තේරීපත් වී රාජ්‍ය පරිපාලන සොදේශ කටයුතු හා වැඩි කර්මාන්ත සහ පාර්ලිමේන්තු කටයුතු අමාත්‍ය ධූරයේ දරුව අතර පාර්ලිමේන්තුවේ සභානායක ධූරයේද දැරිය. 2000 වසරේදී ප්‍රථම අග්‍රාමාත්‍ය ධූරයේ දිවුරුන්දු වික්‍රමනායක මැතිතුමා බුද්ධ ශාසන සංස්කෘතික ආගමික කටයුතු ක්‍රම සම්පාදන හා වැඩි කර්මාන්ත අමාත්‍යවරයා ලෙසද කටයුතු කළ අතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉදිරි ගමන වෙනුවෙන් විශාල කාර්යභාරයක් ඉටු කළේය. 2000 පැවති මහා මැතිවරණයෙන් පසු දෙවනි වරට අග්‍රාමාත්‍ය ධූරයේ දිරුන්දුන් මෙතුමා 2001 පැවති මහා මැතිවරණයෙන් පසු විපක්ෂ නායක ධූරයට පත් විය. 2004 පැවතු මහා මැතිවරණයෙන් ජාතික ලැයිස්තු මන්ත්‍රීවරු කළ පාර්ලිමේන්තුවට පත් වී බුද්ධ ශාසන අමාත්‍ය ධූරයේද මහජන ආරක්ෂාව නීතිය සාමය අමාත්‍ය ධූරයේද කෘෂිකර්ම අමාත්‍ය ධූරයේ යන අමාත්‍ය ධූර දරන ලදී. මෙතුමා නැවත 2005 වර්ෂයේදී තෙවන වරටත් අග්‍රාමාත්‍ය ධූරයට පත් විය.
2010 වර්ෂයේදී ජාතික ලැයිස්තු මන්ත්‍රීවරයෙකු ලෙස පත් වූ මෙතුමා රාජ්‍ය කළමනාකරණ ප්‍රතිසංස්කරණ ජ්‍යෙෂ්ඨ අමාත්‍ය ධුරේ දැරිය. විවිධ අමාත්‍ය ධුරයන් ධර්මින් පොදු ජනතාවගේ උන්නතිය පිණිස මෙතුමා විශාල සේවාවක් කර ඇත. විශේෂයෙන් අඩු ආදායම් ලාභී ජනතාවට සහන සැලසීමේ වැඩසටහනක් වශයෙන් තේපොල් රබර් කුඩා ඉඩම් හිමියන්ගේ අනාගත සුරක්ෂිතභාවය සඳහා තේ ශක්ති තුරුසවි සහ කපුරුක වැඩසටහන ආරම්භ කිරීම කලාකරුවන් වෙනුවෙන් ටවර් හෝල් පදනමේ සභාපති වශයෙන් ඔවුන්ට රක්ෂණ ක්‍රමයක් හඳුන්වා දීම හා කලාකෘතීන් සංරක්ෂණය කිරීම බුද්ධ සාසන කටයුතු පිළිබඳ ගරු අග්‍රාමාත්‍යතුමා වශයෙන් දිවිනපුරා විහෙර විහාරස්ථාන නගා සිටුවීමේ පියවර ගැනීම රණවිරුවන් වෙනුවෙන් විශේෂ අරමුදලක් පිහිටුවා ක්‍රියාත්මක කිරීම විශේෂ අධ්‍යාපනික වැඩසටහන වශයෙන් පාසල් ප්‍රතිසංස්කරණය කිරීම නව පාසල් අලුත් ඉදි කිරීම වැනි කටයුතු සිදු කිරීම විශේෂයෙන් හොරණ ආසනයේ පාසල් 32ක් සඳහා ගොඩනැගිලි ඉදි කිරීම සහ ප්‍රතිසංස්කරණ කටයුතු කිරීමේ සිදු කළ සමාජ සංස්කෘතික ආගමික කටයුතුවල උන්නතිය උදෙසාය. මේ නිසා මෙතුමාට ගැමිකමට අගයක් ලබා දුන් නායකයෙක් වශයෙන් ජනතා ගෞරවයට පාත්‍ර වීමේ වාසනාවද උදා කරගත්තේය. වෙලාවට වැඩ කරන දේශපාලනඥයෙකු ලෙස නමක් දිලාසිරි රත්නසිරි වික්‍රමනායක මැතිතුමා කිව යුතු දේ කෙලින්ම කීවේය. ජනප්‍රිය වීමේ අභිලාෂයෙන් මෙතුමා කිසිවිටකත් ක්‍රියාන කළේ. ඉතා කාර්ය බහුල ජීවිතයක් ගත කළද හොරණ ජනතාව හමුවන්නට සතියකට වඩාක් හෝ දෙවරක් ඒ හැම නොකඩවා සිටු කළේ. ඉන්දියාව මැලේසියාව එංගලන්තය වැනි රටවල විදේශ සංචාරයන්හි යෙදී ඇති මෙතුමා ඒවායින් ලත් අධ්‍යක්ෂ සමුදාය පොදු ජන මෙහෙවර වෙනුවෙන් කැප කළේ. එසේම 2015 ජනවාරි මස 8 දින පැවති ජනාධිපතිවරණයෙන් ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රික සමාජවාදී ජනරජයේ අධිකරු ජනාධිපති ලෙස මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පත්වීමෙන් අනතුරුව රත්නසිරි වික්‍රමනායක මැතිතුමා අධිකරු ජනාධිපතිතුමාගේ ජ්‍යෙෂ්ඨ උපදේශකරු වශයෙන් පත්විය. මෙරට ප්‍රගතිශීලී දේශපාලන කඳවුරු ශක්තිමත් කිරීම වෙනුවෙන් කැප වී ක්‍රියා කළ නිරාංකාර ගති පැවැතුම් මැති රත්නසිරි වික්‍රමනායක මැතිඳුන් අවුරුදු 83ක් ආයු වලදා 2016 දෙසැම්බර් මාස 27 දින ජීවිතයෙන් සමුගත්තේය. තම පවුලේ ඥාති හිත මිත්‍රාදීන්ට මෙන්ම පොදු ජනතාවට ඉමාත් සූසුරු ගෙන දෙමින්. ගරු කතානායකතුමනි, 1960 වර්ෂයේ සිට 1977 වර්ෂයේ වරතෙක්ද නැවත 1994 වර්ෂයේ සිට 2015 වසරතෙක්ද පුරා වසර 37කට ආසන කාලයක් පාර්ලිමේන්තුවේ රැඳී සිටිමින් සමස්ත ශ්‍රී ලංකාවේම ජනතාව වෙනුවෙන් තම මුළු ජීවිතය කැප කරමින් සුවිශේෂ කාර්යභාරයක් ඉටු කළ ප්‍රතිපත්ති ගරුක දේශපාලනඥයෙකු වූ හිටපු අග්‍රාමාත්‍ය හා කළුතර දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු රත්නසිරි වික්‍රමනායක මැතිතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කරන අතර මෙම උත්තරීතර සභාවේ ශෝකයේ හේතුභාගයේ දායබර බිරිඳ දරුවන් ඇතුළු පවුලේ ඥාතීන් වෙත දන්වා යවල ලෙස යෝජනා කරමි. ගරු කතානායකතුමනි, අතිගරු ජනාධිපතිතුමත් තවත් මැති ඇමතිවරුන් කිහිප දෙනෙකුත් හිටපු අග්‍රාමාත්‍ය රත්නසිරි වික්‍රමනායක මැතිතුමාගේ මෙම ශෝක ප්‍රකාශ යෝජනාවට කතා කිරීමට බලාපොරොත්තු වන නිසා මෙම ශෝක ප්‍රකාශ යෝජනාව අද දිනෙන් පසු ඉදිරි දිනකදීත් තවදුරටත් පැවැත්වීමට අපේක්ෂා කරන බව සභාවට දැනුම් දීමට කැමැත්තෙමි. සභාවෙන් ගයි අය ඊළඟ ගරු නිමල් සිරිපාද සිල්වා මැතිතුමා. ගරු කතානායකතුමනි, හිටපු අග්‍රාමාත්‍යවරයෙකු මෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දේශපාලනය වෙනුවෙන් ඉමහත් කැපකිරීමක් කර කීර්තිමත් දේශපාලඥයෙකු වූ රත්නසිරි වික්‍රමනායක මැතිතුමාගේ ශෝක යෝජනාව පිළිබඳව වචන ස්වල්පයක් කතා කිරීමට අවසර දීම පිළිබඳව ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. ඔබතුමා දන්නවා 1956 ජනතා විප්ලවයෙන් අනතුරුව මෙරට දේශපාලන ක්ෂේත්‍රයේ බමුණු කුලයේ බිඳ වැටි පොදු ජනතාවගේ යුගයක් බිහිවුණු අතර එම යුග මෙහෙවර ඉදිරියට ගෙන යාම සඳහා වැඩ කරන පන්තියේ ජනතාවගේ මෙන්ම මාධ්‍යම පන්තික ජනතාවකේද සිතුම් පැතුම් ගැඹුරින් අවබෝධ කරගත් නායකත්වයක් අවශ්‍ය වූ අවධියක තමයි රත්නසිරි වික්‍රමනායක නැමැති යුග පුරුෂයා 60 දශකයේදී දේශපාලනය සඳහා පැමිණි. මහජන එක්සත් පෙරමුණෙන් දේශපාලනයට පිවිසි රත්නසිරි වික්‍රමනායක තරුණයා සිංහල ඉංග්‍රීසි බස හැසිරවීමේ මනා නිපුණත්වයක් ගොඩනගාගෙන තිබුණා. ඔහුගේ ගැඹුරු කටහඬ ව්‍යක්ත භාෂා විලාශය සමග මුසු වී ජාතික හැඟීම් වලින් බර වූ කතා විලාශය
ජනතා හදවත් වළඳගත් අතර ඔහු ජනප්‍රිය දේශපාලනයක බවට පත් වුණා. ඔහු ජනප්‍රිය දේශපාලනයක බවට පත් වූයේ ඔහුගේ නිහතමානීත්වය කෙලින් කතා කිරීම, තමා විශ්වාස කරන හා වළඳගත් දේශපාලන දර්ශනයන් පිළිබඳව නොපැකිලව සිය අදහස් ප්‍රකාශ කරමින් කෙටිකාලීන වාසිතකා යන්නේ නැතුව තමන් අගය කරන ලද ප්‍රතිපත්ති ගරුකත්වය ඔහු පෙන්නුම් කරපු නිසා. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ස්වෛරීත්වය හා ස්වාධීනත්වය සැමවිටම රත්නසිරි වික්‍රමනායක පැතුමා අගය කරා. අයුක්ති හා සමාජ අසාධාරණයේ පිටු දැකීම වෙනුවෙන් ශක්තිමත්ව සටන් වැදුණු දේශපාලකයෙකු හැටියට එතුමා ඉතිහාසයට එකතු වෙනවා. රයිගබ කෝරළේ ප්‍රභූ පවුලකට දාව ඉපදුනද ඔහුගේ හදවත සලිත වූයේ ගොවිකම්කරු ජනතාව වෙනුවෙන්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ දේශපාලනයට එක් වූ රත්නසිරි වික්‍රමනායක මැතිතුමා විවිධ මැති ඇමතිකම්, විපක්ෂ නායකකම්, අගමැතිකම් මේවා දරමින් ජනතාවට සේවය කිරීම සඳහා තමන්ගේ දේශපාලනය යොදාගත්තා. එසේම ඔහු තමන්ගේ පාක්ෂිකයන් රැකගැනීමේ කාර්යයට මුල්තැනක් දුන්නා. මේ නිසාම ශ්‍රී ලංකාව පුරාම විශ්‍රීෂ්ණ ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයන් ඔහු අගය කළා. ඔහුගේ නායකත්වයට වැඳුම් පිදුම් කළා. ඉත ඔහු විශ්වාසවන්ත නායකයෙකු ලෙස හඳුනා ගත්තා. පාක්ෂිකයන් හා ජනතාව අතර මෙසේ ගොඩනංවන ලද විශ්වාසය අගමැති පදවිය දක්වා ඔහු පැමිණි ගමනට අත්වැලක් වුණා, ශක්තියක් වුණා. මේ වර්තමාන දේශපාලනයට පිවිසෙන තරුණ දේශපාලඥයන්ට වික්‍රමනායක දේශපාලන චරිතයෙන් ලබාගත හැකි විශිෂ්ටතම පරමාදර්ශය බවට පත් වෙනවා. මට මතකයි දරු කතානායකතුමනි, අප පක්ෂයේ නායිකා ශිරිමාවෝ බණ්ඩාරනායක මැතිනියගේ ප්‍රජා අයිතිය ප්‍රයෝගකාරී හා අත්තනූමතික ලෙස අහිමිකොට පක්ෂය අකම්මන්‍ය කිරීමට දේශපාලන වශයෙන් පියවර ගන්නා ලද අවස්ථාවේදී එතුමියගේ හා පක්ෂයේ නීතිඥා වශයෙන් කටයුතු කළ මට රත්නසිරි වික්‍රමනායක මැතිතුමාත් ශ්‍රීමාවෝ බණ්ඩාරනායක මැතිනියත් ඉතා සමීපව ඇසුරු කිරීමටත් පක්ෂය පක්ෂ නායකත්වයට එරෙහිව හා විවිධ බලවේග හමුවේ පක්ෂය පක්ෂ නායකත්වය රැකගෙන අධිකරණයට සරණ පැතීමට සිදු වුණා. ඒ සෑම අවස්ථාවකදීම එවකට ජ්‍යෙෂ්ඨ නායකයෙකු රත්නසිරි වික්‍රමනායක මැතිතුමා ලබා දුන් සහයෝගය ප්‍රශංසනීයයි. එතුමා මාලිගා කන්ද මහේස්ත්‍රාත් අධිකරණයේ සිට ශ්‍රේෂ්ඨ අලුත් කඩේ ශ්‍රේෂ්ඨාධිකරණය දක්වා මම ෆයිල් ඔසවාගෙන උසාවියෙන් උසාවියට යන සෑම අවස්ථාවකදීම මා පිටුපස ඉඳන් මට විශාල ශක්තියක් ලබා දුන්නා. ශ්‍රීමාවෝ බණ්ඩාරනායක මැතිනියට දැවැන්ත ශක්තියක් ලබා දුන්නා. ඒ වගේම මා බොරැල් ආසනයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සංවිධායකවරයා වශයෙන් හා කොළඹ මහනගර සභාව සඳහා ප්‍රථම වතාවට කටයුතු කරන අවස්ථාවේදී මගේ නාම යෝජනා පත්‍රය අත්සන් කරේ රත්නසිරි වික්‍රමනායක මැතිතුමා. එතුමා තමයි ඒ කාලේ අපේ පක්ෂයේ ලේකම්වරයා වශයෙන් හිටියේ. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ගොඩනැංවීම සඳහා ඒ සඳහා අපි දුර්වලව තිබුණු අවස්ථාවක එතුමා අති දැවැන්ත ශක්තියක් අපට ලබා දුන්නා. එතුමාගේ ජීවිතයේ මල් යහනාවක් වුණේ නැහැ. එවකට පැවති රජයේ විසින් අද්භූත චෝදනාවන් මත එතුමා සිරගත කරා, රිමාන් භාරයට පත් කරා. නමුත් කිසිදු චෝදනාවක් ඔප්පු කිරීමට අසමත් වුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජනාධිපති අපේක්ෂක හෙක්ට කොබ්බෑකඩුව මැතිතුමාගේ ජයග්‍රහණය සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුළ අභ්‍යන්තරය තුළ කකුල් මාට්ටු දමද්දී රත්නසිරි වික්‍රමනායක මැතිතුමා විජය කුමාර මැතිතුමා සමග එකතු වී ජනාධිපතිවරණ සටන ඉදිරියට ගෙන යාමට කටයුතු කරා. ආර්ථික ශක්තියෙන් පිරිපුන් පවුලක ජන්මලාභය ලැබමින් දේශපාලනයට අවතීර්වීමත් සමගම සිය ධනය ඉඩම් කඩම් පක්ෂයේ ප්‍රගතිශීලී දේශපාලනය වෙනුවෙන් එතුමා වැය කරේ. ඒ මිසක් තමන්ගේ ඉඩම් කඩම් වැඩි කර ගැනීමට, මුදල් වැඩි කර ගැනීමට එතුමා කිසිවිටකත් කටයුතු කරේ නැහැ. දේශපාලනයේදී ඔහු හරිහම්බ කරගත්තේ නැහැ. ඔහු හරිහම්බ කරගත්තේ ආදරය කරන ජනතාව මිසක් මිල මුදල් නොවේ. ඔහු වචනයේ පරිසමාප්තයෙන්ම යථාර්ථවාදී දේශපාලනයක් බවට පත් වුණා. ඒ වගේම ගරු කතානායකතුමනි, විවිධ ක්ෂේත්‍රයන් අධ්‍යක්ෂින් රාශියකින් පිරිපුන් වූ එතුමා විශේෂයෙන්ම පාර්ලිමේන්තුවේ 1989 පැවිනි අපිට විශාල අත්වලක් වුණා. මඟ පෙන්වන ගුරුවරයෙක් බවට පත් වුණා. එතුමාගෙන් විශාල අවවාද අනුශාසනා මෙන්ම ඔහුගෙන් ගත යුතු විශාල කාරණා රාශියක් අපි ඉගෙන ගත්තා. වෙලාවට වැඩ කරන එක, හරියට වෙලාවට පැමිණීම, බොහෝ විට
බොහෝ අය වෙලාවට වැඩනු කරන අවධියකදී එතුමා සැම විටම යම් රැස්වීමක් තිබුණා නම් ඊට විනාඩි 5කට කලින් ඒ ස්ථානයට අනිවාර්යයෙන්ම එනවා. ඒ නිසා එතුමා එවැනි ගුණාංග රාශියකින් පිරිපුන්ුණු දේශපාලනඥයෙක් බවට පත් වුණා. ඒ වගේම හැම විටම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය රැක ගැනීමට සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනියට ශක්තිය දුන්නා. සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනියගේ පුත්‍ර රත්නය පක්ෂයේ කඩාගෙන කල්ලි කඩාගෙන වෙනත් පැතිවලට යද්දී එතුමා ශක්තිමත්ව මැතිනියත් සමග එකතු වෙලා පක්ෂය රැකගෙන අත ලකුණ රැකගෙන පක්ෂයේ ඉදිරියට ගෙන යාම සඳහා කරන ලද කැපකිරීම අපට කිසිවිටකවත් අමතක කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි මට මතකයි මාගේ 30 වසරක දේශපාලන ජීවිතයේ සැමරීමේ ගන්තේට එතුමා මාගේ පෞද්ගලික මිත්‍ර නිමල් යනුවෙනි ආමන්ත්‍රණය කළා මට සුභාශිංසනය කරේ. එතුමා මෙන්න මේ එතුමා ලියූ ලිපියේ අවසාන වදන කිවීම වටිනා කියලා හිතනවා. පක්ෂයට විරුද්ධව නඩු ගණනාවක්ම ගොනුව පැවති අවස්ථාවකදී මෙතුමා පක්ෂයට අප කැපවුණු නීතිඥයෙකුගේ සේවය කළේය. ඒ මං ගැන කියන්නේ. ඒ කාලේ පක්ෂයේ ලේකම් වශයෙන් මා ඇතුළු එතුමා වැඩි කලක් ගත කරනු ලැබුවේ නීතිඥ මහතුරුන්ගේ කාර්යාලවල යන්න කෘතඥ පූර්වක සඳහන් කරනු කැමැත්තෙමි. එතුමා මේ විදිහට පක්ෂයේ ලේකම්වරයා වුණත් අලුත් කඩේ නීතිඥ කාර්යාලයක් ගානේ ඇවිල්ලා උසාවි ගානේ ඇවිල්ලා අපට ශක්තිය ලබා දෙමින් පක්ෂයේ අනන්‍යතාවය රැක ගැනීම සඳහා විශාල පරිත්‍යාගයක් හා කැපකිරීමක් කර බව අපි ප්‍රකාශ කළ යුතුයි. ඒ නිසා එතුමා වචනේ පරිසමාප්තයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගැන කතා කරනකොට රත්නසිරි වික්‍රමනායක නැමැති ඒ යුග පුරුෂයා විසින් කරන ලද සේවාව අපි කිසිසේත් අමතක කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වෙනුවෙන් එක්සත් ජනතා නිදහස් සන්ධානය වෙනුවෙන් එතුමා මේ රටේ ප්‍රගතිශීලී ජනතාව වෙනුවෙන් කරන ලද ඒ සේවාව අපි ඉහළින්ම මේ අවස්ථාවේදී අගය කරන බව ප්‍රකාශ කරමින් එතුමාට නිවන් සැප ලැබේවායි ප්‍රාර්ථනා කර ඔබ උසුති කරමි. Honorable Leader of the Opposition, it's yours. Thank you, Mr. Speaker. I am happy, sir, that I am able to say a few words on this condolence motion pertaining to the late Honorable Rashtrasri Vikramanayake, a very distinguished member of this House. Mr. Rashtrasri Vikramanayake, sir, was a member of the Sri Lanka Freedom Party. He joined the party when the party was yet growing. And I think he made a substantial contribution towards the growth of the party and the success of the party in the years to come. He also functioned as secretary of the Sri Lanka Freedom Party. And in the capacity of secretary, I think played a crucial role in the management of the affairs of that party. It's also well known that he functioned very closely with the late Srimabu Bandaranaike, Madam Srimabu Bandaranaike, who was Prime Minister of this country. And that he also functioned very closely with Chandrika Bandaranaike Kumaranathunga, Madam Chandrika Bandaranaike Kumaranathunga, who functioned both as Prime Minister and as President of this country. He, I think, contributed his fullest might to the growth and success of the Sri Lanka Freedom Party. He was returned as a Member of Parliament to this House from the Horana electorate on a number of occasions. He was much respected by the people of that area and also by the people of the country. He functioned as a junior minister, as a full-fledged minister, and as the Prime Minister of this country, I believe on 3 occasions, the various positions that he held
during the tenure of his membership at his house as a junior minister, minister, and as prime minister eventually, demonstrate the influence that he was able to wield both within his own party and in the country. I have had occasions there to interact with him quite closely on several occasions. I valued my interaction with him because I always felt that I was interacting with a person who had very clear and definite views, but who at the same time was a modest person and also a moderate person. A person who would not spew communal venom for the promotion of himself in politics. He was firmly of the view that his country should be undivided, that his country should be indivisible, that his country should be united, it should be one country. But he also was of the view very clearly that all the people in this country must live with equality and justice and be able to live with equality and justice, and that that must be ensured, and that that was the only way to make this country successful and give this country its due place in the international scene. He was very clear about that. He was not a person who used communalism or chauvinism to promote himself in politics by spewing communal venom in the country so as to achieve any personal advancement. He had strong views, but those views were very moderate. They were modest, and they also ensured that everybody would be able to live in this country as equals in dignity and with self-respect. He maintained the highest decorum and dignity in the South, sir. He was very careful about that. We all respected him for the manner in which he conducted himself in his house. He never was willing or never did anything that would reduce this August Assembly to a common marketplace. He always conducted himself with a great deal of dignity and decorum that demanded respect. And we all respected him for that. He was not noisy. He was not arrogant. He was not aggressive. He was mild, but he was firm. He was modest and moderate. And we all respected him for that. And I think, sir, we have lost a very valuable member of parliament by the demise of the late Ratchasri Vikramanayake. His son, Honorable Vidura Vikramanayake, is now with us and is a member of parliament. And I'm sure he'll follow in the footsteps of his father and make a significant contribution to the well-being of this country. I wish to convey to the members of the family, sir, our deepest sympathies on the passing away of the Honorable Ratchasri Vikramanayake, to his widow, to the rest of the family, to his son, Mr. Vidura Vikramanayake, and everyone else. I thank you, sir. Garu Agrama Tituma. Garu Kathanayaka Tumani. 1960 ඉඳන් 2015 දක්වා රත්නසිරි වික්‍රමනායක මහතුමා ප්‍රධාන දේශපාලන චරිතය. එතුමා මේ කාලය තුලදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියටත් කලක් පළාත් සභා මන්ත්‍රීවරයෙක් හැටියටත් කලක් මහජන සභිකයෙක් නොවි දේශපාලන වැඩකට යෙදුණා. ඒ විශාල පළ පුරුද්දක් තිබුණා.
මං එතුමාගේ ජීවිතය ගැන අලුතෙන් කියන්න යන්නේ මොකද මීට ඉස්සෙල්ලා සඳහන් කළා තිබෙන නිසා නියෝජ්‍ය ඇමතිවරයෙක් හැටියට ඇමතිවරයෙක් හැටියට පළාත් සභා ඇමතිවරයෙක් හැටියට අගමැතිවරයෙක් හැටියට විපක්ෂ නායකයෙක් හැටියට ක්‍රියා කරන්නට එතුමාට අවස්ථාව ලැබුණා. එතුමා දේශපාලනට පැමිණියේ 1960 56 බණ්ඩාරනායක මැතිතුමාගේ විශාල ජයග්‍රහණයයි දේශපාලන පෙරළියෙන් පසුව යළිත් 60 වෙනකොට ඒ බලවේග වෙන් වෙලා ගියා. බණ්ඩාරනායක මැතිනිය යටතේ බලවේග එකතු කරද්දී ඒකට සහයෝගය දෙන්න තමයි පළමුවෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් පිට ඉඳන් ඊට පස්සේ ශ්‍රී ලංකා නිදහස ඇතුල් වෙලා රත්නසිරි වික්‍රමනායක මැතිතුමා ඒ අනුව ක්‍රියා කරේ. එතුමා ඒ මාර්ගයේ ගමන් කරා. 70 වෙනකොට පූර්ණ සමාජවාදී මාර්ගයකට යන්න කියලා තීරණය කරා. එතනදිත් ඒ ආණ්ඩුවෙත් එතුමා ක්‍රියා කරලා අන්තිමට ඇමතිවරයෙක් හැටියට තමයි ඒ කාලේ අවසන් කරේ. අපේ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමත් ඒ කාලේ ආවේ 60 ඒ වමේ සම්පූර්ණ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන්න කියලා. ඒ දේශපාලන දර්ශනය අරගෙන එතුමා ක්‍රියා කළා. මට මතකයි අපි පාසලේ ඉන්න කාලෙත් විශ්වවිද්‍යාලෙට ගිහපු කාලෙත් ඊට පස්සේ දේශපාලනට ඇතුළු වෙන කාලෙත් එතුමාගේ චරිතය අදහස් කෙලින් ප්‍රකාශ කළා. ඉතා ක්‍රියාකාරී සමාජයකට ආණ්ඩුවේ අපි සියලු දෙනාම එතුමා පිළි අරගෙන තිබුණේ ඒ චරිතය එතුමා ඇති කළා. එතුමා 94 ආවේ. ඒ 77න් පස්සේ අපි ආවේ පාර්ලිමේන්තුවෙත්. එදා ඇති වුණ ආර්ථික සමාජ විප්ලවයත් එක්කම 83 කෝලහලයත් ත්‍රස්තවාදයෙන් පස්සේ ඇති වුණු ඒ අලුත් දේශපාලන වාතාවරණයට සකස් වෙලා හැඩගැස්විලා ඒ සඳහා අලුත් ආර්ථික ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කරන්න කියලා මේ රටේ යුද්ධ කරන ගමන් සාමයේ සඳහා සාකච්ඡා කළ යුතුත් කියන පදනම එකතු වෙලා තමයි එතුමා ඒ දෙවනි ගමන ආරම්භ කළේ. තුන්වෙනිව එතුමාගේ කාර්යභාරය ඇති වුණේ යුද්ධ අවසන් වුණාන් පස්සේ අපි ගත යුතු ක්‍රියාමාර්ග කුමක්ද කියලා. ඒ දේශපාලනේ හැටි එක. දේශපාලනේ අවුරුදු 55ක් හිටියා නම් විශේෂම ලංකාවේ දේශපාලනයේ කාලෙදී පරිවර්තන කීපයක් ඇති වුණා. විපර්යාස කීපයක් ඇති වුණා. රත්නසිරි වික්‍රමනායක මැතිතුමාට ඒ සියල්ලටම මූණ දීලා ඒ සියල්ල අනුව සකස් වෙන හැඩගස් වෙන්න එතුමාට අවස්ථාව ලැබුණා. එතුමාගේ දේශපාලන ජීවිතය අරගත්තොත් එතුමා ඉස්සෙල්ලා සේවය කරේ ඩොමිනියන් රාජ්‍යයක මහජන මන්ත්‍රී සභාවේ. රජිනිය යටතේ තිබුණේ ඩොමිනියන් රාජ්‍යයේ ඒ කිරීට යට තියෙන ඒ මහජන මන්ත්‍රණ සභාවේ දේශපාලන රාමුව තුළ 1960 ඉඳන් 72 වෙනකන් ක්‍රියාත්මක කරා. 72දී එතුමා ජන රජයක් හැටියට ජාතික රාජ සභාවේ දේශපාලන රාමුවෙන් ක්‍රියා කළා. යළිත් එතුමා 94 පාර්ලිමේන්තුව එනකොට දෙවනි ජන රජ ව්‍යවස්ථාවයි ඒකට සම්බන්ධ බලය බෙදා හැරීමයි පළාත් සභා ක්‍රමවේදය අනුව ඇවිල්ලා අන්න එවැනි පළපුරුද්දක් එතුමා ලබාගෙන තිබුණා. එතුමා එක සාකච්ඡා කරාම එතුමා එක වැඩ කටයුතු කරාම ඒ පළපුරුද්ද ගැන මට වැටහුණා. විශාල පළපුරුද්දක් අරගෙන එතුමා මෙතෙන්ට ආවේ. විශේෂයෙන්ම මට මතකයි එතුමා 1960 පාර්ලිමේන්තුවට ආවද්දී මේ පුවත්පතක තිබුණේ එතුමාගේ ඡායාරූපේ. අන්තිම කාලේ එතුමාගේ ඡායාරූපේ. දැන් මොකක් තරුණකම තිබුණා. ඒ වෙනස ඒ වගේ මේ කාලෙක එතුමාගේ රූපේ තමයි මේ දේශපාලන තේ අනුව හැඩ ගැසුණා. ඒකයි මම විශේෂයෙන්ම එතුමාට ගරු කරේ. එතුමාගේ දේශපාලනේ කුමක් වුණත් අපි දෙන්න අතර මිත්‍රභාවයක් තිබුණේ. කිසි විටක ප්‍රශ්නයක් ඇති වුණේ නැහැ. මොකද දේශපාලනේ ලක්ෂණයක් හැටියටයි බලනවා නම් දේශපාලනේ අපිට විවිධ අදහස් තියෙන්න පුළුවන්. ඒත් පාර්ලිමේන්තුවක් ඇතුලේ අපිට අවස්ථාව තියෙන්න ඕනේ එකට එකතු වෙලා වැඩ කටයුතු කරන්න. අන්න එහෙම අවස්ථාවක් මට අවස්ථාව හම්බුණා
YouTube එකේ බලන්න ER ඉංගලන්තේ පාර්ලිමේන්තුව ඉදිරිපිට ඇති වුණ ඒ ප්‍රශ්නේදී කොහොමද මේ මන්ත්‍රීරු සීල දෙනාම එකට එකතු වෙලා වැඩ කටයුතු කරේ කියලා. අන්න එහෙම සම්බන්ධයක් මේ පාර්ලිමේන්තු ක්‍රමවල ඇති වෙලා තියෙනවා. ඒක අපි ආරක්ෂා කරන්න ඕනේ. මෙතන කොච්චර කෑ ගැහුවත් ඒ සම්බන්ධයෙන්ම තියාගන්න. එතුමාට ඒ ඒ ඒ කරුණ හොඳට වැටුණා. මම හිතන්නේ ඉංගලන්තෙත් එතුමා ගිහින් කාලයක් අධ්‍යාපනය ලබා තිබුණ නිසා ඒ ක්‍රමවේදයේ පොදු රාජ්‍ය මණ්ඩලයේ පාර්ලිමේන්තුවේ ක්‍රමවේදයේ කුමක්ද කියලා දැනගෙන එතුමා ඒක ඉදිරියට ගෙනිච්චා. විශේෂයෙන්ම එතුමා එක කාලයක් මේ සභාවේ සභානායකයෙකුට ක්‍රියාත්මක කළා. ජනාධිපති හැටියට ක්‍රියාත්මක කරේ චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය, බණ්ඩාරනායක මැතිණිය අගමැතිණි වුණාට මේ සභාවේ හිටියේ නැහැ. ඒ වැඩ කටයුතු සියල්ලම අරගෙන කරන්ට සිදු වුණේ රත්නසිරි වික්‍රමනායක මැතිතුමාට. එතුමා වැඩ කටයුතු කරා. එතුමා එක්ක විශේෂයෙන්ම ඒ අන්තිම කාල වෙනකොට එතුමාට විශ්වාසය ලැබුණා චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිවරයාගේ එතුමගේ අගමැති හැටියට ක්‍රියාත්මක කරන්න කියලා. ඒ විශ්වාසය එතුමාට තිබුණා. එතුමා අගමැති වෙනකොට මම ඒ අවස්ථාවේදී විපක්ෂ නායක. මට මතකයි එතුමා මේ සභාවට ආව එකත් අපි සියලු දෙනාම හිටියා. එතුමා ඇවිල්ලා මුණ ගැහෙන්නේ මොකද මම දැනගෙන ඉඳි අන්තිම කාලේ එතුමා තමයි මේ සභාවේ වැඩ කටයුතු කරේ. බණ්ඩාරනායක මැතිණිය බණ්ඩාරනායක මැතිණිය අගමැති වුණාට. ඒ වගේම එතුමාට අවස්ථාව ලැබුණා ආපහු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා යටතේත් අගමැතියට වැඩ කටයුතු කරන්න. චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපතිවරයාගේ මහින්ද රාජපක්ෂ ජන දෙන්නගේ විශ්වාසය දිනාගත්තා නම් විශිෂ්ට පුද්ගලයෙක් වෙන්ට වුමනයි. කොහොම හරි අපි හැම එක්කෙනාට එතුමා කෙරේ ඒ විශ්වාසය තිබුණා. මම එකක් දන්නවා එතුමා දේශපාලනය කුමක් කරේ වුණත් එතුමා කතා කරද්දි විශාල ස්වාධීන භාවයක් තිබුණා, අපක්ෂපාති භාවයක් තිබුණා. මම එක සිද්ධියක් ගැන විතරක් කතා කරන්න. ජයජයවර්ධන ජනාධිපතිතුමා මිය ගිය අවස්ථාවේදී එතුමාගේ අවමගුලුත්වය සංවිධානය කරන්නට සිදු වුණා. ඒ සඳහා ඇවිල්ලා නිවසරත් ඇවිල්ලා මුල් ආසනයගෙන ක්‍රියා කරේ රත්නසිරි වික්‍රමනායක මහත්මයා. මට මතකයි එක කාලයක් රත්නසිරි වික්‍රමනායක මහත්මයා ජයජයවර්ධන මහත්මයාගේ ජනාධිපති හිටපු කාලේ අපි එතුමාව අත්අඩංගුවට අරගෙනත් කාලයක් වැඩ කටේ. ඒ කිසිම ක්‍රෝධයක්, පරිගැනීමක්, වෛරයක් එතුමා පෙන්වුවේ නැහැ. කරන්න තියෙන හැම යුතුකමක්ම එතුමා කරා. මං හිතන්නේ එදා එක්සත් ජාතික පක්ෂය එතුමාට විශේෂයෙන්ම ඒ කාරණාව ගැන ස්තුති කරා. එතුමාට ඒ වගේම එතුමා එක තමයි මං කාලයක් ගණ දෙනු කරා. එතුමා ඇමති හැටියට, සභානායක හැටියට, අගමැති හැටියට, විපක්ෂ නායක හැටියට, යලිත් අගමැති හැටියට, ඒ කියන්නේ කිසිම ප්‍රශ්නයක් එතුමාට තිබුණේ නැහැ. ඒ සුහද කම, ඒ මිත්‍රකම අපි තියාගෙන ගියා. ඕන වෙලාවක දුරකථනයෙන් කතා කරලා විසඳ ගන්න පුළුවන් ප්‍රශ්න සියල්ලම දුරකථනයෙන් විසඳගත්තා. ආපෝ යන්න ගියේ නැහැ. මෙහාට ඇවිල්ලා වාද කරන්න කෑ ගහන්න මේ කාර්යාලයට දෙපාරක් තුන්පාරක් මම යන්නේ නැති. එතුමා මේ දේශපාලනින් විශ්‍රාම ගියයන් පස්සෙත් මට කතා කරන්නේ. මොකක් ගැනද කතා කරේ? ඒ හොරණ ආසනේ කාගරි ප්‍රශ්නයක් ගැන, එතුමා එක්ක සේවය කරපු පුද්ගලයෙක්ගේ ප්‍රශ්නයක් ගැන සමහර විට මම එතුමාට ඕක ගැන කරදර වෙන්න එපා මට කියන්න කියලා මම මගේ කාර්යාලයේ එක නිලධාරියෙක් දාලා තියෙන විශේෂයෙන් එතුමාට කතා කළා. එතුමාගේ ප්‍රශ්න කෙලින්ම විසඳ දෙන්න. මොකද හැම එකක්ම දුන්නේ එතුමා තාම හිතුවේ දේශපාලනය අනුව දේශපාලනයෙන් සමුගත්තත් මම ප්‍රදේශයට ආසනයට මම එක්ක වැඩ කරපු අයට කොහොමද ක්‍රියාත්මක කරේ. ඒක එතුමාට විශේෂ පදනමක් හොරන්න තිබුණා. අනික් අය නොවන පදනමක්. එතුමාගේ ඒ පවුලේ පදනමින් තමයි ඉස්සෙල්ලා මේක ජයග්‍රහණය කරේ. හැටේ ෆිලිප් ගුණවර්ධන මහත්මයාට ඉදිරිපත් වුණාට එතුමාට විශේෂ පදනමක් තිබුණා. ඒ එතනින් තමයි එතුමා ඉදිරියට ආවේ. ආපහු හැටේ ජූලි මාසාවේ ස්වාධීන අපේක්ෂකයෙක් හැටියට. ස්වාධීන අපේක්ෂකයෙක් හැටියට එන්න එතුමාට අවස්ථාව ලැබුණා. ඊට පස්සේ තමයි එතුමා මම දන්න හැටියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේක්ෂකයෙක් තරඟ කළා. ඒ කාල සීමාවේදී ඉදිරිපත් වුණේ. ඒ වගේම එක කාලෙක එතුමා තීරණය කරා
චන්දික කුමාරතුංග මැතිණිය, ටීබී ලංගරත්න මැතිතුමා, අන්න විජේ කුමාරතුංග මැතිතුමා වගේ අය එක්ක ගිහින් ඒ පක්ෂයේ වෙනම ප්‍රතිසංවිධානයක් කරන්න කියලා. ඒ ස්වාධීනත්වයත් එතුමාට තිබුණා. එහෙනම් එතුමා මේ කාලෙදී ඇමතිවරයෙක් හැටියට, වැවිලි කර්මාන්ත හැටියට, රාජ්‍ය පරිපාලන හැටියට, අනික් අංශවල ඒ කරපු වැඩ කටයුතු ගැන අය මේ මීට ඉස්සෙල්ලා කතා කරපු නිමල් සිරිපාල සිල්වා ඇමතිතුමත් සඳහන් කරලා තිබුණා. ඒ හුඟක් අය එතුමා හොඳට ආශ්‍රය කරා. කොයි පක්ෂක වුණත් එතුමා එක්ක වැඩ කටයුතු කරන්න පුළුවන් වුණා. අපේ විපක්ෂ නායකතුමා කිව්ව හැටියට ඒ දේශපාලන පක්ෂවලදී කිසිම ප්‍රශ්නයක් ඇති වුණේ නැහැ. පුද්ගලයෙක් හැටියට එතුමා ගමේක එකතු වෙලා වැඩ කළේ. ඒ සම්බන්ධකම තියාගත්තා. එතුමාගේ පක්ෂයේ පදනම එක්කත් එතුමා සම්බන්ධකම් තියාගත්තා. දැන් රත්නසිරි වික්‍රමනායක කියන්නේ විශේෂ චරිතයක්. එතුමා නිසා මේ රටේ දේශපාලනය පෝෂණය වුණා. පොළොන්න ප්‍රදේශයේ දියුණු වුණා. කළුතර ප්‍රදේශයේ දියුණු වුණා. ඒ නිසා එතුමා දේශපාලනයෙන් සමුගත්තයන් පස්සේ පාඩුව අපිට තිබුණේ. දැන් එතුමාගේ ජීවිත අවසන් වුණැද්දී මේ සභාවේ එතුමා ගැන යලිත් සඳහන් කළා. එතුමා නිවන් සැප ලැබේවා කියා ප්‍රාර්ථනා කරමින් පවුලේ සියලු දෙනාටම අපේ කනගාටුව ප්‍රකාශ කරනවා.